භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. තෙරුවන් සරණයි සියලු දෙනාටම. අද මා ඔබට මේ පවත්වන ධර්ම දේශනාවේ මාතෘකාව සූත්‍ර දේශනාවක්. මාළුන්ක්‍ය පුත්ත සූත්‍ර දේශනාව. මේ දේශනාවේ අන්තර්ගත කරුණු ඍජුවම නිවන පිණිස තියෙන ඊටා වටිනා දහම් කරුණු කිහිපයක්ම ඇතුළත් විස්තරාත්මක යම් තරමකට විස්තර කරලා තියෙන දේශනාවක්. සංයුත්ත නිකායේ සලායතන වර්ගයේ තමයි මේ දේශනාව තියෙන්නේ. මාළුන්ක්‍ය පුත්ත සූත්‍ර දේශනාව. මේකට මාළුන්ක්‍ය පුත්ත දේශනාව විදිහට නම් කරන්න හේතුව තමයි මාළුන්ක්‍ය පුත්ත හාමුදුරුවන් මුල් කරගෙන තමයි මේ දහම් කරුණු විග්‍රහය කරලා තියෙන්නේ. ඉතින් මාළුන්ක්‍ය පුත්ත කියලා කියන්නේ වයෝ වෘද්ධ හාමුදුරුවෝ නමක්. අහලත් ඇති මේ අය ධර්ම දේශනා තුළ මාළුන්ක්‍ය පුත්ත කියලා හාමුදුරුවෝ නමක් ගැන. මාළුන්ක්‍ය පුත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ ගාවට පැමිණිලා එක ඉල්ලීමක් කරා. ආන්නේ ඉල්ලීම මත පදනම් වෙලා තමයි බුදුරජාණන් වහන්සේ මේ දහම් කරුණු ටික පැහැදිලි කරේ. මාළුන්ක්‍ය පුත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරනවා සාදු මේ භන්තේ භගවා සංකීර්තේන ධම්මං දේසේතු යමහං භගවතෝ ධම්මං සුත්තා ඒකෝ උපකට්ඨු අපමත්තු ආතාපි පහේතත්තු විහෙරයන්ති. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මාහට කෙටියෙන් ධර්මයේ දේශනා කරන සේක්වා. ඒ ධර්මය අහලා මම හුදකලාව අප්‍රමාදීව දහමට දිවිපුදා වාසය කරන්නම්. හුදකලාව අප්‍රමාදීව දහමට දිවිපුදලා ධර්මයේ හැසිරෙන්නට නම් අන්න ඒ වගේ දහම් කරුණක් මාහට කෙටියෙන් දේශනා කරන සේක්වා කියලා තමයි මේ ඉල්ලන්නේ සරලව. මේ බුදුරජාණන් වහන්සේ එතකොට ප්‍රකාශ කරනවා එත්තදානි මාළුන්ක්‍ය පුත්තකින් දහරේ බික්කු වක්ඛාම. එතකොට බුදුරජාණන් වහන්සේ මේ මාළුන්ක්‍ය පුත්ත හාමුදුරුවෝ කියනවා ඔබ වගේ මම එතකොට මේ තරුණ භික්ෂූන්ට මොනවද දේශනා කරන්නේ? తත්‍රහි නාම ත්වම් භික්ඛු ජින්නෝ බුද්ධෝ මහල්ලකෝ. ඔබ බොහෝ වයසට ගිය කෙනෙක්. අද්දගතෝ හොඳටම වයසට ගිය කෙනෙක්. වයෝ අනුපුප්පත්ව. පිළිවෙලෙන් වයසට ගිහිලා තියෙන. ඒ කියන්නේ දැන් අවුරුදු 80ක් විතර වගේ කියලා හිතමු. අන්න ඒ වගේ වයසක කෙනෙක්. සංකිට්තේන ගෝවාදං යාචසීති. ඔබත් අහනවානේ කෙටියෙන් ධර්මයේ. කෙටියෙන් දේශනා කරපු ධර්මයක් අවබෝධ කරගන්න නම් ඒ කෙනාට හොඳට සතිමත් බවක් තියෙන්න ඕන, හොඳ තියුණු ප්‍රඥාවක් තියෙන්න ඕන, අත් වශයෙන්කුත් ජවයක් තියෙන්න ඕන. එහෙනම් කෙටියෙන් දේශනා කරන ධර්මයේ සුදුසුම වෙන්නේ තරුණ අයටද මහලු අයටද? තරුණ අයට. ඒතර තරුණ අය ඉල්ලන්න ඕන දෙයක්, අහන්න ඕන දෙයක් මේ වයසක හාමුදුරුවෝ ඉල්ලනකොට බුදුරජාණන් වහන්සේ කියන ඒතර මම තරුණ අයට මොනවද ප්‍රකාශ කරන්නේ? ඔබ වගේ වහලු අයත් කෙටියෙන් නම් ධර්මයේ ඉල්ලන්නේ මම තරුණ අයට මොනවද දේශනා කරන්න කියලා කියන්නේ. කිංචා පහම් බන්තේ ජින්නෝ බුද්ධෝ මහල්ලකෝ අද්දගතෝ වයෝ අනුපුප්පතෝ. මම වයසට ගිය කෙනෙක් තමයි. හොඳටම වයසට ගිය කෙනෙක්. ජරා ජීර්ණ වුණ කෙනෙක්. දේසේතු මේ භන්තේ භගවා සංකිට්තේන ධම්මං දේසේතු මේ සුගතෝ සංකිට්තේන ධම්මං. ස්වාමීනි මට කෙටියෙන් දේශනා කරන සේක්වා ධර්මය. අපේව නාම අහං භගවතෝ භාසස්ස අත්තං අජානේයං.
මටත් භාග්‍යතුන් වහන්සේ වදාළ ධර්මයේ අරුත මේ ජීවිතේදීම තේරුම් ගන්න පුළුවන් නම් ඒ ධර්මයේ අර්ථය මට පමුණව ගන්න පුළුවන් නම් අපේව නාමහම් භගවතෝ බාහිස්තස්ස දායාදෝ අසන්ති භාග්‍යතුන් වහන්සේ වදාළ ධර්මයේ අයිතිකාරයෙක් හිමිකාරයෙක් බවට පත් වෙන්න පුළුවන් නම් කියලා ඉල්ලීමක් කරා. මෙතනදී මේ මොකක්ද ඇත්තේ මේ ඉල්ලන්නේ මාළිංගපුත් හාමුදුරුවෝ ඉක්මනට නිවන් අවබෝධ කරගන්න ක්‍රමයක් නෙමෙයි කියන්නේ. එහෙනම් දැන් මේ දේශනාවේ මොකක් වෙන්නේ නැද්ද ප්‍රකාශ කරන්න බුදුරජාණන් වහන්සේ? ඉක්මනින් නිවන් අවබෝධ කරගන්න පුළුවන් වෙන විදිහේ ක්‍රමයක් නේද මේ කියලා තියෙනවා ඇත්තේ. තව දෙයක් තේරුම් ගන්න. තරුණ කෙනෙක්ට නෙමෙයි මේ ධර්මයේ දේශනා කරේ. වයසට ගිය කෙනෙක්. මේ උපාසකම්මලා මේ උපාසිකාවෝට වඩා වයසට ගිය හාමුදුරුවෝවත් තමයි මේ කියන්නේ. පිළිවෙලින් බොහෝ වයසට ගිය කෙනෙක්. අවුරුදු 80ක් කරත් එහා වයස වගේ කෙනෙක් ගැන මේ කියන්නේ. එතකොට මේ දේශනාව එහෙනම් ඒ වගේ වයස කෙනෙක්ට ගැලපුණා නම් ඔබට ගැලපෙන්නේ නැත්තේ නෑ. ඔබටත් ගැලපෙනවනේ ඒකාන්තයෙන්. එහෙනම් ඔන්න සතුටු වෙන්න බොහොම උමනාවෙන් බොහොම ප්‍රඥාව අවදි කරගෙන නුවණින් යුක්තව නුවණ ඥාන සම්ප්‍රයුක්තව මේ දේශනාවේ අන්තර්ගත කරුණු ශ්‍රවණය කරන්න නුවණින් විමසමින් මේ කෙටියෙන් දේශනා කරන දහම් කරුණු ටික ඔබට නිවන් මඟ බොහොම ඉක්මනින් සාක්ෂාත් කරගන්න පූර්ණ කරගන්න උපකාරී දහමක් මේ දේශනා කළා තියෙනවා. ඔන්න ඊට පස්සේ දේශනාව පටන් ගන්නවා බුදුරජාණන් වහන්සේ. දැන් මේ කියන කරුණු ඔය කට්ටිය Taman තුලින් මෙනෙහි කරමින් අහන්න ඕනේ. පංකිමාඤ්ඤසි මාළිංගපුත් ඔබ මොකද හිතන්නේ? යේතේ චක්කු විඤ්ඤය රූප අදිට්ඨ පුබ්බා. යම් රූපයක් තියෙනවා ඇහෙන් දකින. අහෙන් දකින්න පුළුවන් රූපයක් තියෙනවා. හැබැයි ඒක දැකලා නැහැ ඔබ. කලින් දැකලා නැහැ. දැන් දකින්නෙත් නැහැ. කලින් දැකලත් නැහැ. දැන් දැකලත් නැහැ. කලින් දැකලත් නැහැ. නච පස්සසේ දැන් දකින්නෙත් නැහැ. නචතේ හෝති පස්සේ යන්ති. එහෙම එකක් බලන්න අදහසකුත් නැහැ ඔබට. මොකද්ද? දැන් දකින්නෙත් නැහැ. කලින් දැකලත් නැහැ. ඔව්. අනාගතේ එහෙම එකක් බලන්න කියලා අදහසකුත් ඔය කට්ටියට ඇත්තේ නැහැ. අතිතේ තත්ත චන්දරාගෝවා රාගෝවා පේමං වාති. එහෙම රූපයක් කෙරෙහි ඔබට කැමැත්තක් හෝ රාගයක් හෝ ප්‍රේමයක් හෝ හට ගන්නවද? කවදාවත් දැකලත් නැති. දැනුත් පේන්න නැති, කවදාවත් දැකලත් නැති, අනාගතේ එහෙම බලනවා කියන අදහසකුත් නැති රූප මේ ලෝකේ තියෙනවද නැද්ද ඔය ඇත්තොන්ට? එහෙම රූපද වැඩි? ඔව් දැකපු නැති රූපනේ. ඒ නොදැක්ක නොදන්න රූපයක් කෙරෙහි ඔය ඇත්තොන්ගේ හිතේ කැමැත්තක්, රාගයක්, ප්‍රේමයක්, ආසාවක් හට ගන්නවාද? දැන් බුදුරජාණන් වහන්සේ මේ ප්‍රශ්නේ මාළිංගපුත් හාමුදුරුවෝ ඇහුවේ. එතකොට නෝ හේතම් බන්තේ. නැත ස්වාමී. දැන් මොකක් සම්බන්ධයෙන්ද මේ ඉස්සල්ලාම කතා කරේ මොන ආයතනයේ සම්බන්ධයෙන්ද? ඇස නම් වූ ආයතනයේ සම්බන්ධයෙන්. යේතේ සෝත විඤ්ඤය සද්දා අසුත පුබ්බා. ශබ්දයක් ඔබ නොඅසපු මේ නච සුනාසි නචතේ හොන්ති සුනයන්ති. දැන් අහන්නෙත් නැති, දැන් අහන්නත් නැති, දැනට ඇහෙන්නේ නැති, අනාගතේ අහන්න බලාපොරොත්තුකුත් නැති ශබ්දයක්. එහෙම ඒවා තියනවද? ඒ කියන්නේ ඔබ දන්නේම නැති ශබ්දයක් කෙරෙහි අතිතේ තත් චන්දරාගෝවා රාගෝවා පේමං වාති. ඇති වෙනවද ඔය කට්ටිය හිතේ කැමැත්තක්වත්? රාගයක් කෙසේ වෙතත් කැමැත්තක් ඇතිෙන්නේ නැහෙනි. නෝ හේතම් බන්තේ නැත ස්වාමීනි. ඔන්න දැන් දෙකක් කිව්ව. මොකද ඇහැයි ඇවි. යේතේ ඝන විඤ්ඤය ගන්ධ අගායිතා පුබ්බ. නච
සාසයි නච සායයිසි නචතේ හොಂತಿ සාසයන්ති. එහෙම ගන්ධයක් ආග්‍රහණය කරලත් නැහැ, ආග්‍රහණය දැන් ආග්‍රහණය කරන්නෙත් නැහැ, අනාගතේ ආග්‍රහණය කරන්න කියලා දන්නෙත් නැහැ, බලාපොරොත්තුකුත් නැහැ. අත්තිතේ තත්ත චන්දරාගෝවා පේමං වාති චන්දෝවා රාගෝවා පේමං වාති. එහෙම එකක් කරේ ඔය ඇත්තොන්ගේ හිතේ රාගයක් ප්‍රේමයක් කැමැත්තක් ඇති වෙනවද? නෝ හේතම් බන්තේ. ඔබ කවදාවත් අත්දැකපු නැති ගන්ධයක් සම්බන්ධයෙන් ඇලීමක් ඇති වෙන්නෙත් නැහැ, ඇත්තටම ගැටීමක් ඇති වෙන්නෙත් නැහැ නේද? මෙතනදී තව දෙයක් කියන්න ඕනේ ඇත්තන්ට. මේ ඇලීමක් ගැන විතරක්නේ බුදුරජාණන් වහන්සේ කියන්නේ. ගැටීමක් ගැන කියලා නෑ නේද? මේ කියන්නේ මේ තද්ද චන්දෝවා රාගෝවා පේමංවා. කැමැත්තක් හෝ රාගයක් හෝ බැඳීමක් හෝ නේද? කියන්නේ ප්‍රේමයක්. කැමැත්තක් කියන එක ප්‍රේමය කියන්නේ නේද? එහෙම එකක් ගැන මේ කියන්නේ. ගැටීමක් ගැන කතා කරලා නැහැ. ඇයි මෙතකොට එහෙම වෙන්න ඇත්තේ? මේ කියන දහම් කරුණු හරි සියුම්. ඇයි මේ ඇලීමක් ගැන කියන්නේ? සමහර බොහෝ තැන්වල බුදුරජාණන් වහන්සේ ඇලීමක් ගැන කතා කරන්නේ, ගැටීමක් ගැන කතා කරලා නැති අවස්ථා තමයි තියෙන්නේ. ඇයි එහෙම වෙන්නේ? ඒකට හේතුව මෙහෙම දකින්න. ගැටීම කියන එක තියෙන ඇලීමක් එක්ක. ඔබ යමකට අකමැති කියලා කියන්නේ ඊට සාපේක්ෂව කැමති දෙයක් තියෙන නිසා. නේද? හැම වෙලෙම කැමැත්තක්, බැඳීමක්, රාගයක්ට සාපේක්ෂව තමයි අකමැත්තකුත් එන්නේ. කැමැත්ත, රාගය කියන දේ සාපේක්ෂවනේ. ඉතින් ඒ නිසා මේ කර්මස්ථාන උනක් තියෙන්නේ කැමැත්ත, චන්දරාගය, රාගය, ප්‍රේමය කියන දේ යම් දෙයක් කෙරෙහි නැති වුණා නම් ඊට සාපේක්ෂව තියෙන අර ගැටීම් ටිකක් නැති වෙනවා. දැන් කායනුපස්සනාව කියන කර්මස්ථානයේ මේ කායනුපස්සනාව කියන සතර සතිපට්ඨානයේ අංගේ අපිට අසුභානුස්සතිය කියලා අසුභානුස්සතියදී නැති වෙන්නේ ඍජුවම රාගානුසය. එතකොට ඔකට හිතිලා නැද්ද ඇයි මේ පටිඝානුසය ගැන කතා කරන්නේ නැත්තේ කියලා? රාගානුසය සංසිඳනකොට ඊට සාපේක්ෂව පටිඝානුසය ඇති වෙන්න තියෙන අවකාශ ප්‍රහාණය වෙලා යනවා. පටිඝානුසයත් ප්‍රහාණය වෙනවා. පැහැදිලි නේද? යන්නේ ඒකයි. ඒ නිසා දැන් මෙතනදිත් මේ කතා කරලා තියෙන බුදුරජාණන් වහන්සේ රාගය ප්‍රේමය වගේ ගැන විතරයි. ඒතර ආරණ හිතෙන්න පුළුවන් ඇයි ද්වේෂයක් ඇති වෙනවා කියන එක සඳහන් කරලා නැත්තේ කියලා. ඒකට උත්තරේ තමයි මම කිව්වේ. යේතේ ජීවහා විඤ්ඤය රස ආසායිත ආසායිත පුබ්බා නච සාසයි නච්ච සායසි නචතේ හෝති සාසයන්ති. දිවෙන් මේ අත්දකින්න තියෙන නැත්තම් රසයක් තියෙනවා. මේ රසය ඔබ දැන් අත්විඳින්නෙත් නැහැ, අතීතයේ අත්විඳලත් නැහැ, අනාගතයේ අත්විඳින්න කියලා ඔබට අදහසකුත් නැහැ. ඒ වගේ එකකට කවදාවත් කැමැත්තක්, රාගයක්, සිතුවිලි මාත්‍රයක්වත් මොනම විදිහේ සිතුවිලි මාත්‍රයක්වත් පහළ වෙන්නේ නැහැ නේද? අත්තිතේ තත්ත චන්ද්‍රාගෝවා ප්‍රේමංවා නැහැ. නොහේතම් බන්ති. යේතේ කාය විඤ්ඤය පොට්ටබ්බා අසම්මුට්ට අසම්පුට්ට පුබ්බා නච පුසසි. නචතේ හෝති පුසෙයන්ති. ඔබ කයට නොයේ ස්පර්ශ ලබනවා ප්‍රිය මනාපනේ. ඒවා අතර තියෙනවා ස්පර්ශ නොකරපු ස්පර්ශයන් ජීවිතේ තියනවද නැද්ද? අපේ අප්පෝ පුළුවන් තරම් තියනවා. ඒව ස්පර්ශ නොකරපු එකක් සම්බන්ධයෙන් හෝ දැන් ස්පර්ශ කරන්නේ නැති දෙයක් සම්බන්ධයෙන් හෝ අනාගතයේ ස්පර්ශ කරන්න අදහසක් වත් නැති දෙයක් සම්බන්ධයෙන් ඔබේ හිතේ ඒ කියන්නේ ඔබ නොදන්න ස්පර්ශයක් කරේ ඔබට කිසිම විදිහකින් කැමැත්තක්, රාගයක්, ප්‍රේමයක් ඇති වෙන්නේ නැහැ. ඔන්න දැන් කීයක් කිව්වද කරුණු? ආයතන කීයක් කිව්වද? ඇස, නාසය, දිව, කය. තව කීයක් තියෙනවද? මොකක්ද තව තියෙන්නේ? යේතේ මනෝ විඤ්ඤය ධම්මා අවිඤ්ඤාත අවිඤ්ඤාත පුබ්බා නච විජානාසි නච තේ හෝති විජානයන්ති. මනස අරමුණු වෙන්නේ මනසෙන් මනස සංවේදී වෙන්නේ මොනවටද? ඔව් ධම්ම අරමුණනේ. යම්කිසි අරමුණක් යම් දෙයක් තියෙනවා ඔබ මෙතෙක්කල් හිතලවත් නැහැ. එහෙම සිතුවිලි තියෙනවා මේ ඔබ හිතපො නැති සිතුවිලි කොච්චර තියෙනවද?
දැන් හිතන්නෙත් නැහැ අනාගතේ එහෙම අදහසකුත් නැහැ. ඒ වගේ අදහසක් කෙරෙහි ඒ වගේ දෙයක් කෙරෙහි ඔබේ කැමැත්තක් හෝ ප්‍රේමයක් රාගයක් ඇති වෙනවද? ඔබ නොදන්න දෙයක් මනසට අරමුණු වෙලා නැති දෙයක් මෙතෙක් කල ඔබේ හිතේ රාගය ඇති කරන්නේ නැහැ. ද්වේෂය ඇති කරන්නේත් නැහැ. මොකක්වත් ඇති කරන්නේ නැහැ. අදාළ නැහැ නේද? නොහේතම් බන්ති. ඒ වගේ දෙයක් කෙරෙහි රාගයක් ප්‍රේමයක් ඇති වෙන්නේ නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වටිනා කොටසක් කියනවා. මෙන්න මේ කරුණ ටික හොඳට අහුම්කම් දෙන්න. ප්‍රායෝගිකව Taman තුලින් දකිමින් තේරුම් ගන්න උත්සාහ කරන්න. එත්තචතේ මෙන්න මෙහෙම වාක්‍යයක් තියෙනවා. එත්තචතේ මාළුන්ගේ පුත්ත. මේ කියන්නේ මේ එත්තචතේ කියලා කියන්නේ මේ දැන් තියෙන ස්වභාවය ගැන මේ කියන්නේ. කාටත් මටත් ඔබටත් මේ සිදුවීම වුණ මාළුන්ගේ පුත්ත හාමුදුරන්ටත් හැම කෙනාටමත් හැම දිනාටම තියෙන ස්වභාවය මේකයි. ගොඩාක් පැහැදිලි කරගන්න ඕන තැනක් මේ. මාළුන්ගේ පුත්ත දිට්ඨ සුතමත විඤ්ඤාතබ්බේසු ධම්මේසු දිත්තේ දිට්ඨමත්තම් භවිස්සති. අපිට තියෙනව නේද මේ ලෝකයේ පිළිබඳ අත්දකින්න පුළුවන් කාරණා කීපයක්. දිට්ඨ සුතමත විඤ්ඤාත. මෙන්න මේ කියන කරුණ ප්‍රායෝගිකයි. තනිකර හොඳට තමන්ගේ ජීවිතය තුළින් දකින්න. ලෝකය කියලා කියන්නේ අපිට අත්දැකීමක් නේද? ලෝකය කියලා කියන්නේ අත්දැකීමක් නේද? අපේ අත්දැකීම් ටික නේද ලෝකය කියලා කියන්නේ? දැන් මෙතන ඔබ අත්දකින්න ලෝකයේ තියෙන අත්දැකීම් ටික මොනවද? මෙතන. මොනවත් ආහාරයට ගන්න නැහැ කියලා අපි හිතමු. මොනවද? මේ මෙතන ඔබේ ලෝකයේ අත්දැකීම් ටික මොනවද? ඔය දැන් ඇහැට පේන්න තියෙනනේ අපි කරන්නේ. ධර්මය ඇහෙනවා, ශබ්දය ඇහෙනවා නේ. හඳුන් කූරු සුවඳ දූපයන්හි සුවඳ අපිට ආග්‍රහණය වෙනවා. අපි රසයක් නැහැ කියලා හිතමු. ඊළඟට මේ කය අපි යම් තැනක රඳවලා තියෙනවා. අපිට ස්පර්ශයන් ටික ලැබෙනවා. ඊට අමතරව සිසිල් සුලන්දාරාවක් වැහි පොදක් යනවා. ඒත් එක්ක අපිට කයට දැනෙනවා යම්කිසි සුවදායි ස්පර්ශයක්. මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. මේ වෙලාවේ නැත්තේ දිවෙන් යම්කිසි විශේෂ රසයක් නොලබන එක විතරයි. දැන් එතකොට අපි ඇහැ කන නාසය දිව කය මනස කියන මේ ආයතන හයෙන්ම ලෝකයේ පිළිබඳ අත්දැකීමක් නේද ගන්නෙ. දිට්ඨ කියලා කියන්නේ දකින්නවා කියන එක. සුත කියලා කියන්නේ අහනවා කියන එක. මුත කියලා කියන්නේ කයට දැනෙන එකත්, දිවට දැනෙන එකත්, නහයට දැනෙන එකත්. නහයට දැනෙන එකත්, දිවට දැනෙන එකත්, කයට දැනෙන ඒ තුන කොටස් තුනම කියනවා නේද? මුත. විඤ්ඤාත කියන්නේ සිතන. සිතන්නේ මොකෙන්ද? මනෝ ඉන්ද්‍රිය මුල් කරගෙන හිතන්නේ. හරි වැදගත් මේ කියන කරුණු ටික තෝරගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ දැන් ඔබට පුදුම හිතෙයි මේ කියන කතාව අත්දැකලා නැත්නම් මෙතෙක්කල්. දිත්තේ දිට්ඨමත්තම් භවිස්සති. මාළුන්ගේ පුත්ත හඳුට කියනවා මේ දැක්ක දේ දැක්කා පමණයි. එහෙම වෙනවද ඔබට? දැක්ක දේ දැක්කා විතරයි වෙනවද? පිළිගන්නවද එහෙම නැහැ කියලා? එහෙම වෙන්නේ නැති වෙන්න කාරණාව අපි දැන් අද පැහැදිලි කරනවා. ඕකත් ටික ජීවිතේ ගොඩාක් ලොකු ජීවිතේට ලොකු ආශ්‍රයසිල්ලක් ඒ පැහැදිලි කර ගැනීම. සුතේ සුතමත්තම් භවිස්සති. ඇහුණ දේ ඇහුණ විතර හැබැයි ඒක එහෙම වෙලා නැහැ අපිට. එහෙම නොවුනේ ඇයි? තව තේරෙන භාෂාවෙන් කියන්නේ කෙලෙස් තමයි ඉතින් ඔක්කොම. ඇයි එහෙම ඒක එහෙම නොවුනේ? මොකද්ද? මම මේ කාගේ ප්‍රශ්නයක් නෙමෙයි අහන්නේ ඔබගේ ප්‍රශ්නේ අහන්නේ. ඇයි අහපු දේ ඇහුණාම නොවි තව ඊට එහා ගියේ මොකද?
දැන් පාරේ යනකොට අර තුම්මන් හන්දියේදී නිකන් කොට මිනිස්සෙක් ඔකට බැන්න කියලා හිතමුකෝ. කාටවත් බනින එක්කනේ. දැන් ඒක ඒ බැනිච්ච ඒ ශබ්දය අනේ රැඳෙනවද? නෑ ඒක ඇහිලා විදුලි වේගයෙන් ඒ වුණාට ඒක අරගෙන යන්නේ නැද්ද? ඒ අරගෙන යන්නේ කනද? මොකක්ද අරගෙන යන්නේ? ඒතර දැන් ඇහිච්ච දේ එතනින් ඉවර වෙලා ඇහුණා කියන ක්‍රියාවලිය ඉවරුණාට ඇහිම කියන සිදුවීම එතනින් ඉවරලාද? නෑ ඇහුණ එක තව වගා කරගෙන නේද? ඕක නේද වෙන්නේ හැමදාම. හැබැයි බුදුරජාණන් වහන්සේ මේ පෙන්වන්නේ මේ ලෝකයේ තියෙන දේ අපි මේක පැහැදිලි කරගමු. දිත්තේ දිට්ඨ මත්තම්. දැක්කදී දැක්කා විතරයි. භවිස්සති. සුතේ සුතමත්තම් භවිස්සති. මුතේ මුතමත්තම් භවිස්සති. නහයට දැනෙච්ච දෙයක් හෝ දිවට දැනෙච්ච දෙයක් හෝ කායට දැනෙච්ච දෙයක් ඒ දැනුණ පමණින් මේක එච්චරයි. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. දැන් මේ ඇත්තන්ට ඉන්නකොට නොයෙක් දේවල් මතක් වෙනවා. බෝඩ් එකේ අඳින අකුරු මතක් වෙනවා. නේද? සමහරට දලු කඩනවා මතක් වෙනවා. සමහර කියලා දුන්න දේවල් මතක් වෙනවා. හිතලා නෙමෙයි මතක් වෙනවා. ඒක වළක්වන්න පුළුවන්. ඒ මතක් වෙන එකට ඒක එතනින් අවසන් වෙනවද? එහෙම නැත්නම් ඒක දිගට යනවද? ඔව්. හැබැයි ඇත්ත తත්වය මොකද්ද? බුදුහාමුදුරු දේශනා කරන්නේ ඒක හිතිච්ච දේ හිතුණා පමණයි. හිතිලා නැති වෙලා යනවා කියන එක කියන්නේ. ඇති වෙලා නැති වෙලා යන දෙයක් කියන එක මේ කියන්නේ. ඔන්න ඕක තමයි ධර්මතාවය. දැන් බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරපු ධර්මතාවය කාටත් පොදු දෙයක්. හරිද? යතෝ කෝතේ මාළුන්කි පුත්ත දිට්ඨ සුත මුත විඤ්ඤාතබ්බේසු ධම්සු ඔය දකින්න දැනෙන ඇහෙන මේ සිතෙන දේවල් අතර දිත්තේ දිට්ඨ මත්තම් භවිස්සති. දැක්කදී දැක්කා විතරක් වුණොත් හොඳට අහගන්න. දැක්කදී දැක්කා නොඋනේ කාගේ හරි වරදින්ද? ඔබට තමන්ගේ දෝෂයකින්. හරි. සුතේ සුතමත්තම් භවිස්සති. ඇහුණ දේ ඇහුණා වුණොත් මුතේ මුතමත්තම් භවිස්සති. මේ දැනිච්ච දේ දැනුණ මාත්‍රය නම් විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිස්සති. හිතන දේ සිතුවිලි මාත්‍රයක් නම් තතෝ ත්වම් මාළුන්ක පුත්ත න තේන. ඒ විදිහට නම් ඔබ ඒ ධර්මතාවය නම් පිළිట్లా ඉන්නේ අවබෝධය නම් ඔබට පැවැත්මක් නැහැ. ඒ කියන්නේ ඔබ එතන නැහැ කියන එක. මොකද්ද වාක්‍ය තතෝ ත්වම් මාළුන්ක පුත්ත න තේන. එතන නැහැ. ඒ කියන්නේ පැවැත්මක් නැහැ ඔබට. හරිද ඒක තා? යතෝ ත්වං මාළින්ක පුත්ත න තේන. ඔබට පැවැත්මක් නැත්නම් තතෝ ත්වං මාළින්ක පුත්ත න තත්ත. තතෝ මාළින්ක පුත්ත න තත්ත. තතෝ ත්වං මාළින්ක පුත්ත නේවිදන හුරං න උභයමන්තරේ. මෙන්න මෙහෙම දෙයක් කියන්නේ. දැක්ක දේ දැක්කා පමණක්ය කියන තැන නම් අපි ඉන්නේ. ඇහුණ දේ ඇහුණා කියන තැන පමණක් නම් අපි ඉන්නේ. දැනුණ දේ දැනුණා කියන තැන පමණක් නම් අපි ඉන්නේ. අපිට එතන ඒ අත්දැකීම් තුල අපේ පැවැත්මක් නැහැ. ඒ විතරක් නෙවෙයි වෙන තැනක පැවැත්මකුත් නැහැ. නේවිදන හුරං එතනත් නැහැ. අතනත් නැහැ. න උභය මන්තරේන. ඒ දෙක අතරක් නැහැ. ඒ කියන්නේ කොහෙවත් පැවැත්මක් නැහැ. ඒසේවන්තෝ දුක්ඛසාති. මෙයයි දුකේ අවසන් වීම. මේ කියන කරුණ දැන් මම දැන් පැහැදිලි කරන්න. මොකක් ගැනද මේ කියන්නේ? මේ කියන්නේ භව පැවැත්මක් නැහැ කියලා. පින්වතුනි ඔන්න ඔකට පොඩ්ඩක් ලොකු විග්‍රහයක් අවශ්‍ය වෙනවා මෙතෙන්ට. ටිකක් එහාට ගිය විග්‍රහයක් අවශ්‍ය වෙනවා. මේ ඇත්ත ඔබ පිළිගත්ත නේද? දැක්ක දේ දැක්ක පමණින්ම අවසන් වෙන්නේ නැතුව මොකක් හරි ක්‍රියාවලියක් වෙනවා.
මොකක්ද ඒ වෙන ක්‍රියාවලිය? අල්ලගන්න කතාවක් කියව නේද? අපි කියමු එකට වචනය නියම උපාදානයි කියලා. නියම වචනේ මොකද්ද? උපාදාන. උපාදාන පච්චයා මොකද්ද? භව. උපාදානය නිසා භව පැවැත්මක්. භවය කියලා කියන්නේ අර පැවැත්ම කියන එකනේ. භවපච්චය ජාති. ඊට පස්සේ භව කියන දේ ප්‍රත්‍ය කරගෙන එතනම හට ගැනීම කියන එක තියෙනවා. එහෙනම් පැවැත්ම කියන එකට කරුණ සැකසෙන්න ස්වභාවයට කියන මොකද්ද? භවය. ඒ භවය කියන එකට හේතුව මොකද්ද? උපාදානය. උපාදාන කරන්නේ මොකක්ද? උපාදාන වෙන්නේ ඇයි? තණ්හා පත්‍ය උපාදාන. තණ්හා කරනකොට තමයි උපාදානෙ තියෙන්නේ. ඒතර තණ්හාව කියන දේ තියෙන තුරාවට උපාදානෙ තියෙනවා. හරි. උපාදාන කරන්නේ මොනවද? උපාදාන කරන්නේ මොනවද? ඔව්. මොනවා හරි දේවල් නේද? අපි ඒක දැන් කොටස් වලට බෙදාගමු. මොන ඕකට තමයි නාම රූප විග්‍රහය වැදගත් වෙන්නේ. හරි? පින්වතුනි උපාදාන කරගන්නවා කරුණු පහක්. මොනවාද? ඒවට කියන්නේ පංච උපාදානස්කන්ධය. මම මේක ඔකට තේරුම් ගන්න සරලව කියන්නම්. ඇහෙන් රූපයක් බලනවා කියලා කියන එක හෝ කනෙන් ශබ්දයක් අහනවා කියන එක නහයෙන් යම්කිසි ගඳක් ගහන්දයක් මේ අත්දකින්නවා කියන එක හෝ දිවට යම්කිසි රසයක් අත්දකින්නවා කියනවා හෝ කයට යම්කිසි පහසක් අත්දකින්නවා හෝ මනසට යම් අරමුණක් ධම්මාරම්මණයක් අත්දකින්නවා කියන මේ ක්‍රියාවලි 6න් ඒවට කියනවා මොනවද ආයතන 6ක් මේ 6ේදී හටගන්නේ කුමන හෝ ආයතනයක් සම්බන්ධයෙන් අත්දකින්නකොට හටගන්නේ කරුණු 5යි කරුණු 5ක් හටගන්නේ දැන් මම ප්‍රායෝගික ජීවිතෙන් ඔබට ඒක අත්දකින්න කියලා දෙන්නම් යම් දෙයක් දිහා දකින්නකොට ඇහැ හොඳට පේනවා නම් ඒ පේනවා කියන එකට වචනයක් කියනවා මොකද්ද? ඔකට දන්නා ඒක. විඥානය. පේනවා කියලා කියන්නේ විඥාන ස්වභාවය. ඒ කියන්නේ විඥානය කියන එක තමයි තියෙන නිසා තමයි පෙනීම කියන එක තියෙන්නේ. ඇහෙන් හට ගන්නවා විඥානය. ඒකට කියනවා මොකද්ද? චක්කු විඥානය. දැන් ඔකට මේ ඇහැට පේනවනේ යම් දෙයක්. එහෙනම් ඒ කියන්නේ විඥානය කියන එක තියෙනවා. එකම විඥානෙත් තියෙනවා. ඇහි කොච්චර විඥානයක් තියෙනවද නැතිනවද? කියන්න බැරි තරම් විඥාන පරම්පරාවක් ඇති වෙලා නැතිනව නේද? මේ එකම දිහා දැන් ඔබ මාදෙස බලාගෙන ධර්මයේ හොඳට අහනවා. එකම රූපේ කියලා එහෙම හිතන්න එපා. විඥාන පරම්පරාවක් කෝටි ප්‍රකෝටි ගණක් ඇති වෙලා නැති වෙලා යනවා. ඒක තමයි ස්වභාවය. අපිට හිතෙන්නේ මේ එකම දැනීම කියලා නෑ. ඒ විඥාන ස්වභාවය නැත්තම් මේ පේනවා කියන එක තුල ඔබට තියෙනව නේද හඳුනා ගැනීම කියලා එක්කුත්. ඇහෙන් දකින්නදී හඳුනා ගන්නව නේද? ඒ හඳුනා ගන්න එකට වචනයක් කියනවා මොකක්ද? ඒකට තමයි සංඥාව කියන්නේ. සංඥා කීයක් පහළ වෙනවද මේ මන් දිහා බලානක ධර්මය අහනකොට? ගණන් කරන්න බෑනේ. මහ විශාල ප්‍රමාණයක්. ඒකට කියනවා ඒ නිසා කියනවා ස්කන්ධ සංඥා ස්කන්ධය. ඔබ හිත උපාදාන කරනවා නේද? උපාදානයේ වෙනවා නම් උපාදානයේ වෙන එක දෙයක් නේද සංඥාව කියන එක. සංඥාට උපාදාන වෙනවද නැද්ද ඔය ඇත්ත? දෙයියෝ ඉතින් හඳුනා ගන්න හැම දෙයකටම උපාදාන වෙනවනේ. හඳුනා ගැනීම කියන එක උපාදානෙට මූලික වෙන්න දෙයක් නේද? දැන් බලන්න මේ ඇහෙන් දකින්නවා කියන දේ තුල ඔබට ඇති වෙනවා සැප දුක් මදහත් විඳීමකුත් ඇති වෙනව නැද්ද? යම්කිසි විඳීමක් ඇති වෙනවද නැද්ද? ඒ විඳීමට කියනවා මොකද්ද? පංච උපාදානස්කන්ධේ වේදනා ස්කන්ධ. දැන් කරුණු තුනක් කිව්වා. ඇහෙන් යම්කිසි දෙයක් බලනකොට ඇහැ වැඩ කරනවා නම් එහෙනම් චක්කු විඥාන ස්කන්ධය. හරි ඒකට. ඒ දකින්න දේ ඔකට අඳුර ගන්න නැත්තේ නෑ නඳුරනවනේ. අමුතු විදිහේ අඳුරන්නේ නැති සතෙක් මුණ ගැහුණා කියමු. එතකොට ඔය කට්ටිය හඳුන ගන්නවා එක අඳුරන්නේ නැති සතෙක් කියලා ඒකත් සංඥාවක්. බිම ඔබ මොන හරි වැටලා දකිනවා අඳුරන්නේ නැති දෙයක්. ඒක ඔබට ගලප ගන්න බෑ මේක
ආභරණයක්ද මේක ගල් කැටයක්ද මේක මණිකක්ද කියලා ඔබට අඳුර ගන්න බෑ යමක් දකින්න. අඳුර ගන්න බෑ කියන සංඥාවෙන් තමයි ඒක ගන්නෙ නේ. එහෙනම් ඔබ දකින්න හැම දේ තුලම සංඥාව තියෙනවද නැද්ද? අන්න හඳුන ගන්නවා. ඒකට කියනවා සංඥා ස්කන්ධය. සංඥා එකක් නෙමෙයි පහළ වෙන්නේ. නේද? ඊළඟට ඒ දකින්න හැම අත්දැකීමක් තුළ ඔබට තියෙනවා මදහත් විඳීමක් හෝ හොඳයි කියලා සැපයි කියලා හිතන එකක් හෝ අකමැති කියලා හිතන එකක් නේ. ඒකට කියනවා වේදනා ස්කන්ධය. දැන් ඊළඟට දකින්න යම්කිසි රූප සටහනක් තියෙනවා නම් ඇහැට මොන හරි දකින්න රූප සටහනක් තියෙන්න ඕනේ. ඒ රූප සටහන අයිති වෙන්නේ මොකටද? ඒක රූපස්කන්ධයනේ. ඒ පේනවා කියන එක රූපස්කන්ධය. ඇත්තම රූපස්කන්ධය කියන එකට ගොඩක් එතන ලොකු විස්තරයක් තියෙනවා. ඒකත් මම කෙටියෙන් කියන්නම්. පැහැදිලි වෙන මට්ටමට සංකීර්ණ නොවන විදිහට රූපස්කන්ධය කියලා කිව්වහම මේ ශරීරයත් මේ පරිබාහිර තියෙන හැමදේම රූපස්කන්ධයට තමයි අයිති වෙන්නේ. ඇහැට පේනකොට ඒ පේන දේවල් යම් වර්ණ සටහන් තියෙනවා නම් ඒ සියල්ල අයිති වෙන්නේ රූපස්කන්ධයට. දැන් කරුණු කීයක් සම්පූර්ණ වුණාද? විඥානස්කන්ධය සම්පූර්ණ වුණා. රූපස්කන්ධය සම්පූර්ණ වුණා. සංඥාස්කන්ධය සම්පූර්ණ වුණා. වේදනාස්කන්ධය සම්පූර්ණ වුණා. තව එකක් ඉතුරුයි. දකින්න දේ තුල ඔබ පහළ වෙන ඔබට චේතනා නැද්ද? දකින්න දේ හොඳයි කියලා හිතෙන්න පුළුවන්. මේකෙන් මම පරිබාහිරයට හිත යොමු කරන්න ඕන කියලා හිතෙන්න පුළුවන්. මම වෙන අතක් බලන්න ඕන කියලා හිතෙන්න පුළුවන්. ඒ මොනවද ඒවට කියන්නේ? චේතනා. දැන් ඔබ යම් කිසි රූපයක් දිහා දැකලා බලනකොට ඔබ හිතනවා මේ රූපේ දිහා මම අසුභ වශයෙන් මෙනෙහි කරන්න ඕන කියලා. රූපය යම් කිසි කෙනෙක්ගේ රූප සටහනක් දැක්කම ඔබ හිතනවා අසුභ වශයෙන් මෙනෙහි කරන්න ඕන කියලා. අසුභ වශයෙන් මෙනෙහි කරන්න එන සිතුවිල්ල. අසුභ වශයෙන් මෙනෙහි කිරීම. මොකක්ද ඒකටයි තියෙන්නේ? සති. ඒ වගේම සතිය කියන එක නිකන් තියෙන්න බෑ. ඒකට තියෙන්න ඕනේ මොකද්ද? නුවණ. අන ප්‍රඥා. මේවා චේතනා වර්ග නේද? මේවා චේතනා වර්ග නේද? මේවා චෛතසික නේද? මෙන්න මේවට කියනවා මොනවද? සංස්කාර. පහල කරගන්න චෛතසික වලට කියනවා මොනවද? සංස්කාර. දැන් එහෙනම් සංස්කාර කොච්චරද? කියන්න බැරි තරම් සංස්කාර තියෙනවනේ. ඒ නිසා ඒකට කියනවා සංස්කාර ස්කන්ධය. දැන් එහෙනම් ඇහෙන් රූපයක් බලනවා කියන අත්දැකීම තුල තියෙන කොටස් පහයිනේ. ওই පහට අමතරව එකක් නැහැනේ. නේද? ඇහි විඥානය හට ගන්නවා. ඒ විඥානය හටගන්න සංඥාව උපකාරලා තිනවා. ඇහි අත්දැකීම විඥානය කියන්නේ සංඥාව උපකාරලා තියෙනවා. විඳීම උපකාරලා තියෙනවා. සංස්කාර උපකාර වෙලා තියෙනවා. ඒ වගේම රූපේ උපකාරලා තියෙනවා. ඇහැ කියන්නේ රූපය, ඇහැට පේන දේ රූපය. කන කියන්නේ රූපස්කන්ධයට අයිති එකක්. කනට ඇහෙනවා කියන එක ඒක શબ્දයක් රූපස්කන්ධයට අයිති එකක්. දැන් ඇහැ සම්බන්ධයෙන් අපි කතා කරේ. එතකොට බලන්න ඇහෙන් යම් දෙයක් බලනවා කියන්නේ කරුණු පහක් හටගන්න. රූප, වේදනා, සංඥා, සංකාර, විඤ්ඤාණ. ඔය කරුණු පහට අමතරව මොනවා හරි දෙයක් හට ගන්නවා නම් දැන් ඔබට කියන්න පුළුවන් ඔය කරුණු පහට අමතරව මම මෙන්න මේකුත් දැක්කා. එහෙම ඇති වෙනවද නැද්ද? එහෙම ඇති වෙන්නේ නැහැ. පංච උපාදානස්කන්ධයක් විතරයි හටගන්නේ. හැබැයි අපි ඒකට වටිනාකමක් දීලා තියෙනව මොනවද? මේ දකින්නේ මගේ පුතා, මේ දකින්නේ මගේ දුව, මේ දකින්නේ මගේ ඉඩම. අර හැබැයි හටගෙන නැති වෙන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධය. ඒ උපාදානස්කන්ධේ තියෙන කොටස් වලට අපි දෙනවා තනි අදහසක් මේ මගේ ඉඩම. ඔය ඉඩම කියන්නේ සංඥාවනේ. ඉඩම දැක්කම සතුටුයි. නේද? ඊළඟට ඉඩම කියන්නේ රූපයට අයිති කියන්නේ පේන්න දිනවනේ. ඊළඟ ඉඩම සම්බන්ධයෙන් චේතනා පහළ වෙනවා. ඉඩම දකින්නවා. විඥාන පහළ වෙනවා. ඔබ මහා මුහුද දකින්නවා. ඉර දකින්නවා, හඳ දකින්නවා. ඒ මොක දැක්ක කරුණු පහක් නෙන්නේ. නේද? කරුණු පහමයි හටගෙන නැති වෙන්නේ. එතකොට කන සම්බන්ධයෙන් කන කියලා කියන්නේ රූපස්කන්ධයට අයිති එකක් නේ.
ඇහෙන ශබ්දය කියන්නේ ශබ්ද රූප රූපස්කන්ධයටයි කියන එක. ඇහෙනවා කියලා කියන්නේ ඇහෙනවා නම් මොන විඥානේද? ඇහෙනවා කියලා කියන්නේ විඥාන ස්කන්ධය තමයි. ඒකට කියන මොනවාද? සෝත විඥානය. දැන් කොටස් දෙකයි. ඇහෙනවා කියන එක තුල හටගත්ත කොටස් දෙකක්. හටගත් ඒවායින් කොටස් දෙකක් කිව්වා. රූපස්කන්ධය ආය මොකද්ද? විඥානස්කන්ධය. ඊට පස්සේ හඳුනා ගන්නව නේද ඇහෙන දේ. මේ නම් බණ පදයක් කියන්නේ. මේ නම් බණ පදයක් නෙවෙයි මේ නම් දෙන්නේගේ කතාවක්. මේ කුරුල්ලෙක් කෑ ගහන්නේ කියලා ශබ්දය හඳුනා ගන්නව නේද? සංඥා ස්කන්ධය. ඊළඟට ඒ පිළිබඳ චේතනා පහළ වෙනව නේද ඔබට? සමහර චේතනා කුසල් චේතනා, සමහර චේතනා අකුසල් චේතනා. පැහැදිලි නේද? ඒවට මොනවද කියන්නේ? සංස්කාර. සංස්කාර උපමා කරලා තියෙන මොනවටද බුදුරජාණන් වහන්සේ? කෙසෙල් පත්තු වලට. ඇයි? කොච්චර ගැලෙවද? ඇති තේරුමක් නැති දේවල්. එකට තියෙනකොට තමයි වටිනාකමක් තියනවා වගේ පේන්නේ. ඒක ඈඩ් කරනකොට පතුරු පමණයි වටිනාකමක් නෑ. වගේ මේ සංස්කාර එකට තියෙනකොට තමයි වටිනාකමක් තියනවා වගේ පේන්නේ. දැන් බලන්න. කනෙන් ශබ්දයක් අහනවා කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන කරුණු පහක් ඇති වෙලා නැති වෙනවා කියන එක පැහැදිලි නේද? ඇති වෙලා නැති වෙනවා කියන එක පැහැදිලි. ආන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ සුතේ සුතමත්තා. ඇති වෙලා නැති වෙනවානේ. දිත්තේ දිත්තමත්තා. දැන් අපි බලමු කටිට විශ්වාස නැත්නම් නහය සම්බන්ධයෙන්. නහයට යම් ගන්ධයක් දැනෙනවා කියලා කියන්නේ නහය වැඩ කරනවා. නහය ක්‍රියාකාරී කියලා කියන්නේ මොකක්ද? ඒකට කියන්නේ වචනය. නහයට දැනෙනවා කියන එකනේ. දැනෙනවා කියන්නේ මොකද්ද? නහයට දැනෙනවා කියන එකට පාලි වචනේ විඥාණය. මොන විඥාණයද? ගාහන විඥාණය. නහයට දැනෙනවා කියන එක දැනීම මාත්‍රයක්ම නෙවෙයි. ඒ පිළිබඳ තියෙන ඇතුලේ විස්තර මොනවද? දැනෙන එක හඳුනා ගන්නවා. මේ නම් සුවඳ කූරක සුවඳ. අඳුර ගන්නව නැද්ද? අඳුර ගන්නවා තව විදිහකින් මේක සුවඳ කූරක් වෙන්න දෙයක් නැහැ. මේක නම් සුවඳ විලවුන් වර්ගයක්. මේ පවුඩර් සුවඳක්. මේ මල් සුවඳක් කියලා අඳුර ගන්නව නේද? ඒකට කියනවා මොකද හඳුනගන්න එකට? ඔව් හඳුනගන්න එකට කියනවා මොකද්ද? සංඥා ස්කන්ධය. ඊළඟට ඒ දැනෙන ගන්ධය සම්බන්ධයෙන් ඔකටිට හොඳයි කියලා හිතෙනවා, සැපයි කියලා හිතෙනවා, දුකයි කියලා හිතෙනවා ඇතිරව නේද අදහසක්. ඒතර සැප දුක් මැදහත් වේදනා ඇති වෙන්න පුළුවන් නේද? නහයට දැන් අත්දැකීම තුල. ඒකට කියනවා මොකද්ද? වේදනා ස්කන්ධය. ඊළඟට ඔබට චේතනා පහළ වෙනවා. නහය සම්බන්ධයෙන් යම් අත්දැකීම ලැබනකොට චේතනා පහළ වෙනවා නේද? හොඳටම ජීවිත අත්දැකීම් තියෙනවනේ ඕන තැනකට ගියාම ඔකට සමහර තැන්වල අප්‍රසන්නයි. එතකොට චේතනා පහළ කරගෙන ප්‍රකාශත් කරනවා. නේද? ඒවට කියනවා සංස්කාර ස්කන්ධය. ඒ වගේම ගන්ධය කියලා කියන්නේ රූපස්කන්ධයයි අයිති එකක්. නහය කියලා කියන්නේ රූපස්කන්ධයට අයිති එකක්. ගන්ධය කියන අත්දැකීම ගන්ධයක් තියෙනකොට නේද මේ නහයක් තියෙනවා කියලාත් අපිට ඒක අදාළ වෙන්නේ. නහය අදාළ වෙන්නේ නේද? එහෙනම් නහය හටගන්නේ ඒ අත්දැකීම් ලැබෙන වෙලාවට තමයිනේ. එහෙනම් නහය යම් ගන්ධයක් අත්දකින්නවා කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන පහක් ඇති වෙලා නැති වෙන එක නේද? දැන් අපි ඇහැ ගැන කතා කරා. ඇහි හටගන්නේ කරුණු පහයි. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. කනේ හටගන්නේ කන සම්බන්ධයෙන් හටගන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. නහය සම්බන්ධයෙන් ඇති වෙන්නේ ඔව්. දිව සම්බන්ධයෙන් මොකද හිතෙන්නේ? දිවට දැනෙනවා නම් අන්න ඒ කියන්නේ දැන් මේ දිවට යම් රසයක් දැනෙනවා මේ වෙලාව. ඒ කියන්නේ ජීවහ විඥානය තමයි. දැනෙනවා කියන්නේ විඥානය. දැනීම මාත්‍රය. ඒ දැනීම තුල තියෙනවා තව අත්දැකීම් කීපයක්. මොනවාද? අඳුර ගන්නවා. මේ කන්නේ අඹ, මේ peer, මේ අයිස්ක්‍රීම් අඳුර ගන්නවානේ. ඊළඟට ඒ අත්දැකීම තුල තියෙනවා විඳීමක්. සැපක් වෙන්න පුළුවන්. දුකක් වෙන්න පුළුවන් නැත්නම් මදහත්. ඇල් වතුර එකක් බොනකොට එහෙම සාමාන්‍ය වෙලාවට ඇල් වතුරක් බොනකොට ඒකට අපිට ලොකු විඳීමක් දැනෙන්නේ නැහැ නේ. සැප විඳීමක් දැනෙන්නේ නැහැ. ඊළඟට ඒ සම්බන්ධයෙන් පහල කරගන්නවා චේතනා. දිවට යම්කිසි රසයක් දැනෙනකොට ඒ දැනෙන රසය පිළිබඳ අපි චේතනා පහල කරගන්නවා නේ. ඒක අමුතුවෙන් කියන්න ඕනේ නැහැ නේද චේතනා
කොච්චර පහළ නේද? ඒකට කියනවා සංස්කාර ස්කන්ධය. ඊළඟට රසය කියලා කියන්නේ රූපස්කන්ධයට අයිති එක නේ. රස රූපේ නේද? රූප ගොඩක් තියෙනවනේ රස. ඔබ මේ වෙලාවේ යම්කිසි රසයක් අත්දකින්නකොට යම් පළතුරක් මේ වෙලාවේ ඔබ මේ මුව තුල රස විඳිනකොට එතන තියෙන්නේ එකම එක රූප කලාපයක්. එහෙම වුණොත් මේ එක වතාවෙන් ඒ රස දැනලා ඉවර වෙන්න ඕන. නෑනේ. රූප ගොඩක් තියෙනවා. එතකොට රස රූපය කියන එක රාශියක්. එකක් නෙවෙයි. ඒ නිසා ඒකට කියනවා රාශියක් කියන අර්ථයෙන් ස්කන්ධ කියනවා. දිව කියන්නේ රූපස්කන්ධ. දිව කියන්නේ මේ එක රූපයක්ද රූප ගොඩක එකතුවක්. දිව කියන්නේ ගොඩක එකතුවක් නේ රූප. එතකොට එකක් ස්කන්ධයක්. එතකොට දිවත් රසයත් රූපස්කන්ධයට අයිති. එහෙනම් දිවෙන් රසයක් බලනවා කියන්නේ හට ගන්නවා කරුණු පහක්. රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ. දැන් තව ඉතුරුයි මොනවාද ආයේ? දැන් හතරක් කිව්ව නේද? තව කීයක් තියනවද? කය. කයට මොනවද ස්පර්ශ වෙන්නේ? කයට ස්පර්ශ වෙන්නේ මොනවද? තද ගතිය කයට ස්පර්ශ කරන්න පුළුවන්ද බැරිද? සිසිල් ගතිය උණුසුම. ඒකට කියනවා මොනවද පාලියෙන්? තේජෝන. තද ගතියට කියනවා ඊළඟට පිම්බෙන ස්වභාවය, සැහැල්ලු බව අත්දකින්න පුළුවන් මේ ශරීරයට. එතකොට ඒකට කියනවා වායෝ. ඊළඟට වැగిරෙන ගතිය, ඇලෙන ගතිය නෑ ආපෝ. ඔකටිට ආය අමුතුවෙන් කියන්න ඕනේ නෑ නේද? මේ වතුරකට අත දාලා තියෙන්නේ. මේ තෙල් ටිකකට අත දාලා තියෙන්නේ කියලා වෙන වෙන අඳුර ගන්න බැරිද? පුළුවන්. මේනම් අතේ ගෑවුනේ වයින් ස්පිරිට් වගේ අපිට කියන්න පුළුවන් නේද? සැර දැනෙනකොට තියර ස්වභාවය අත්දකින්න පුළුවන්. එතකොට ඒක කයෙන් අත්දකින පහස. මේ වෙලාවේ ඔය ඇතු ඉඳන් ඉන්නකොට ඇඟ රත් වෙනවා නම් කොහරි ඒක තේජෝ ධාතුනේ. තද වෙනවා නම් ඔය ඊළඟ නිකන් අර ඇඹරෙන පිම්බෙන ගතියක් තියෙනවා නම් එහෙම වෙනවනේ සමහරවිට. ඒකට කියන වායෝ ස්වභාවය. මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියලා කියන්නේ ස්වභාව හතරක්. නිකන් ස්වභාවය හතරක්. ඒක හොඳට මතක තියාගන්න අමතර කාරණාවක් කියනම් පඨවියට තනියම තියෙන්න බෑ. ආපෝ තේජෝ වායෝ තියෙන්න ඕන. තේජෝ වලට තනියම තියෙන්න බෑ. පඨවි ආපෝ වායෝ තියෙන්න ඕන. ඒ හතරට හතර දෙනාම ඉන්න ඕන. පඨවියක් වෙනම ගන්න කියලා එකක් මේ ලෝකේ එහෙම කරන්න බෑ. ඒ හතරම ඉන්නවා. ඉතින් එහෙමනම් රූප එහෙනම් දැන් මේ අඳක් පුටුවක් මේසයක් කියන්නේ එහෙම බැලුවොත් එහෙම එතනක් තියෙන්නේ අල්ලනකොට තද ගතිය ඒ රූපස්කන්ධේ රූප රාශියක් නේ තියෙන්නේ. ඒ නිසා ඒකට කියනවා රූපස්කන්ධය. කයට දැනෙනවා කියන්නේ කාය විඥානය. මේ වෙලාවේ ඔබේ කයට දැනෙන දැනීම් එකක්ද තියෙන්නේ. නෑ සෛලයක් පාසා දැනීම් රාශියක් ඇති වෙනවා. ඒක එකතුවක් තමයි අපිට තනි දැනීමක් විදිහට මේ දැනෙන්නේ. එතකොට බලන්න කයට පහසක් දැනනකොට රූපස්කන්ධය හට ගන්නවා. ඊට පස්සේ විඳීමක් තියෙනව නේද? වේදනාස්කන්ධ විඳීම් රාශියක්. හොඳට අවධානය යොමු කරන් ඉන්න දැන් ඔබ ඉඳන් ඉන්න ස්පර්ශ වෙන තැනකට විඳීම් රාශියක් තියෙනවා. එක විඳීමක් නෙවෙයි. ඒක හිත එකඟ කරලා යොමු කරලා බලන්න ඕන එකක්. වේදීම් රාශියක් තියෙනවා. ඊළඟට හඳුනා ගැනීම තියෙනවානේ. මම දැන් මේ ඉඳන් ඉන්නේ පැදුරක. මම මේ පුටුවක. මම මේ බිත්තියට හෙච්චලා ඉන්නේ. එහෙම කී තියෙනවා නේද? අපි මේ ඉන්නේ ගල් වැලි උඩ. කී අපිට දැනීමක් හඳුනා ගැනීමක් තියෙනවානේ. සංඥා ස්කන්ධේ. ඊළඟට සංස්කාර චේතනා පහළලා නේද? දැන් ධර්මදේශන හැම ටිකක් එහාට ඇදෙනකොට හොඳටම චේතනා පහළ වෙනවා. දැන් ඇති. ඉවර කරන්නේ නැද්ද? මං දැන් නැගිටින්න ඕන කියලා එහෙම චේතනා පහළන අර ඉඳන් ඉන්න ඒ ස්පර්ශයත් එක්කනේ. ඉරියව් මාරු කරන්න චේතනා පහළ වෙනවා. බලන්න එතකොට කයට අත්දැකීමක් ලැබෙනවා කියලා කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන කරුණු පහක් හට ගන්නවා. හටගන්න එක හටගෙන නැති වෙනවා. අපි ඇහැ ගැන කතා කරා, කන, නාසය, දිව, කය කතා කරා. තව එකක් තියෙනවා. මොකද්ද? මනස. මෙන්න මේක තමයි ඔය කට්ටියට තෝරගන්න අමාරු. මම මේ කියන දේ ජීවිතේ මේ එදිනෙදා කටයුතු වලදී අත්දකින්න බලන්න මේ වෙලාවේ පුළුවන්.
පින්වතුනි මේ ඇහැ කන නාසය දිව කය කියන මේ පහ. ඒවට කියනව මොනවද? පංචේන්ද්‍රිය කියලා කියනව නේද? ඔය පහ හරි දුර්වලයි. එකක් තියෙනවා හරි ප්‍රබලයි. මනස. අල්ලන්නත් බෑ අපිට. එහෙනම් කොහොම හරි අල්ලන්න පුළුවන්. කන නාසය දිව කය අල්ලන්න පුළුවන්. මනස කියන එක අල්ලන්නත් බෑ. නමුත් වැඩිපුරම මේ සියලු ක්‍රියාකාරීත්වයට වගකිය යුත්තා මනස. බලන්න මනස කියන එකේ පාට මොන පාටද? උපාසකමල මොකද්ද මොන පාටද මනස කියන්නේ? ඇහැ මොන පාටද? කන මොන පාටද? ටිකක් හරි කියන්න පුළුවන් නේ. දිව මොන පාටද? කියන්න පුළුවන් නේ ටිකක් හරි. මනස මොන පාටද? මනසේ හැඩේ ප්‍රමාණය ගැඩවිල්ලෙක්ට මනසක් තියනවද? අර චූටි කුරුමිනියෝ ඉන්නව නේද ගෙදෙට්ට එන චූටි කුරුමිනියනේ අර ඇල්පෙනිත් උඩවල් වගේ. මනසක් තියනවද නැද්ද? ඇතාට තියෙනවා. එහෙනම් ප්‍රමාණය අර චූටි කුරුමිනියාගේ මනස කොයිතරම් පොඩිද? කොයිතරම් පොඩිද? ඇතාගේ මනස කොච්චර ලොකුද? මේකතනේ ප්‍රමාණය කියන එක අදාළ වෙන්නේ භෞතික දේවල් වලට. මොනවාද මේ පේන ඇහෙන දේවල් වලට? මනස කියන්නේ අභෞතිකයක්. ඒකට ප්‍රමාණ කියන එක අදාළ වෙන්නේ නැහැ. අභෞතිකයක්. එතකොට බලන්න පාටක් අපි දන්නෙත් නැහැ. ඒකේ ප්‍රමාණයක් අපි දන්නෙත් නැහැ. කාගේ හරි මනස මේ අතේ වැදිලා විසි වුණා වගේ කියලා එහෙම අත්දැකීමක් තියනවාද? ඒ කියන්නේ අල්ලන්නත් බෑ. අල්ලගෙන ගැට ගහන්න පුළුවන්. මැරෙනකොට මනස ගියා කියලා පේනිලා එහෙම තියනවාද කාට හරි? ඒ දැකලත් නැහැ, අල්ලලත් නැහැ. ගඳක්වත් දැනලා තියනවාද කාට හරි? මනසෙන් මගේ ගඳ දැනුණා. එහෙම එකක් නෑ නේද? මනසේ ගඳ දැනනව නම් ඉන්න හම්බෙන්නේ නැහැ. නේද? මනසේ ගඳ දැනෙනවා නම් ඉන්න හම්බෙන්නේ නැහැ නේ. ඒ තරම් ගඳ වෙන්න ඕනේ හරියට. මනස බලන්න ඇහෙන් බලන්නත් බෑ, නහයෙන් අත්දකින්නත් බෑ, අතින් අල්ලන්නත් බෑ. ප්‍රමාණයක් මැනගන්නත් බෑ. විස්තරයක් දන්නෙත් නෑ. හැබැයි මේ සියලු දේවල් වලට මූලිකයා කවුද? මනස. මෙන්න මෙහෙමයි ධර්මතාවය. ඇහැ වැඩ කරන්නෙත් නෑ. මනස යොමු වෙන්නේ නැත්තම්. කන වැඩ කරන්නෙත් නෑ. මනස යොමු වෙන්නේ නැත්තම් කොහෙටද? ඔව් ඇහැට මනස යොමු වෙනවා. දැන් ඇහැ වගේම එක ඉන්ද්‍රියක් තමයි මනස කියන්නේ. දැන් කනයි ඇහැයි කනයි කියන්නේ ඉන්ද්‍රිය දෙකක් නේද? නහයයි දිවයි කියලා කියන්නේ ඉන්ද්‍රිය දෙකක් නේ, ආයතන දෙකක්නේ. ඇහැ කන නාසය කියන ඒ ටිකයි මේ කය කියන්නේ වෙනම ඒ ඉන්ද්‍රියන්නේ. ඒ වගේ මනස කියන්නේත් වෙනම ඉන්ද්‍රියක්. ඔබ හිතන්නේ කුමක්ද? කන නැත්තම් ඇහැ වැඩ කරනවද? එහෙමයි උපාදිත් ගන්නවා. කන නැතුව ඇහැ වැඩ කරනවනේ. නහය නැතුව ඇස් දෙක වැඩ කරනවද? එහෙම ප්‍රශ්නයක් නෑ නේද? සමහර අය ඉන්නේ උපතින්ම අන්ධය ඉන්නේ ඔක්කොම දේව කරගන්නේ නේද? මේ ඇහැ කන නාසය දිවකය කියන පහ එකිනෙකට කිසි අඳුරන්නේ ඒකට අඳුරන්නේ නැහැ. ඇහැ අඳුරන්නේ නැහැ, කන අඳුරන්නේ නැහැ. ඔව්. අඳුරනවද? අඳුරන්නේ නැහැ. හැබැයි එක්කෙනෙක් ඉන්නවා මනස ඔය ඔක්කොම අඳුරනවා. ඇහැ දන්නේ නැහැ මනස ගැන හැබැයි. මනස දන්නවා ඇහැ ගැන. ඔබට මෙන්න මේ අත්දැකීම තියෙනවද? මේ සාමාන්‍ය අත්දැකීම. යම් කිසි සංවාදයකට මැදි වෙලා ඉන්න අතරතුර ඔබට යම් කෙනෙක් කතා කරනවා නමුත් ඇහෙන්නේ නැහැ. කියලා තියෙනවද? ඔයාට මම කතා කරා ඇහුන්නේ නැහැ. ඇත්තට ඔබට ඇහිලා නැහැ. සමහර ඔය රූපවාහිනී වැඩසටහන් තියෙන මොන හරි ඒවා බලාගෙන ඉන්නකොට ඔව් ඒ කියන්නේ රූපවාහිනී ශබ්දය ඇහෙනවා. අර කෑම කන්න ඉන්නවා කියන ශබ්දේ ඇහෙන්නේ නැහැ. ඕක වෙන්නේ කොහොමද? හොඳට හිතන්න. ඒ කෑම කන්න එන්න කියලා අම්මා කතා කරන ශබ්දෙයි රූපවාහිනී අර ජවනිකාවේ ශබ්දේ ඇහෙන්නේ එකම කනින් නේද?
එකම කනින්නේ එකම කනට වදින්නේ නේද? රූපවාහිනියේ එක වම් කනට ඇහෙනවා. වම් කනේ වදිනවා. අම්මා කතා කරන එක දකුණු කනට වදිනවා කියලා එකක් නැහැනේ. ඒ එකම කනටනේ මේ කන් දෙකටමනේ ඔය රූපවාහිනියේ සද්දේ අම්මගේ සද්දේ දෙකම ඇවිල්ලා වදින්නේ. හැබැයි ඇහෙන්නේ මොකද්ද? රූපවාහිනියක විතරයිනේ. ඇහෙන්නේ නැතිකමට ඇවිල්ලා ඊට පස්සේ මොකද කරන්නේ? ඇවිල්ලා හොල්ලනවා නේද? ඒ කියන්නේ හොල්ලන තරමටම ඇහෙන්නේ නැහැ. නේද? ඔය අත්දැකීම් තියෙනව නේද? තව තියෙනවා. දැන් බයිසිකලයක තමන් රිය පදවගෙන හරි නැත්නම් වෙන කෙනෙක් එක හරි නැත්නම් වෙනත් වාහනයක හරි යනකොට මේ දෙපැත්ත අඳුරුද නැත්නම් දේවල් පේනවද? නමුත් දකින්නේ නැහැ නේද අපි ඒවා? කිසිම දෙයක් මතකද? ගානක්වත් නැහැ නේද? ඒ කියන්නේ ඇහි වැදිලා තියෙනවා. මොනවාද පහළලා නැත්තේ? විඥාන පහළ වෙලා නැහැ. ඒ කියන්නේ අපි ඒ කියන්නේ ඒව පෙනිලා නැහැ අපිට. එහෙනම් මේ ඇහැට වැටුණ පමණින්ම විඥාන, කනට වැටුණ පමණින්ම විඥාන, දිවටත් ඕක තියෙනව නේද? නහයට නැද්ද? නහයටත් තියෙනවා. කයට නැද්ද? මේ වෙලාවේ ඔබේ මුළු කයේම ස්පර්ශ ටික දැනෙනවද? නැහනේ. කයේ තියෙන මුළු ස්පර්ශ ටික ස්පර්ශණය දැනෙන්නේ නැහනේ. කීපෙනේ දැනෙන්නේ. එහෙනම් ස්පර්ශ වෙන හැම එකකින්ම කාය විඥාන පහළලා තියෙනවද? නැහැ. ඇහැට, කනට, නාසයට, දිවට, කයට වදින ගැටෙන හැම අරමුණකම විඥාන පහළ වෙලා නැහැ. සමහර ඒවාට විතරයි. දැන් ඔන්න අපි ටිකක් මුලට යන්න. ඇයි සමහර වෙලාවට පේන්නේ නැත්තේ? අපි දෙයක් දිහා බලාගෙන හිටියට සමහර දේවල් පේන්නේ නැහැ. එකම ශබ්දය කියන එකෙන් ගොඩක් ශබ්ද අතරින් අපිට හුඟක් දේවල් ඇහෙන්නේ නැහැ. ඇහෙන්නේ කීපයයි. ඒ කියන්නේ විඥාන පහළ වෙලා නැහැ. ඇයි එහෙම වෙන්නේ? එහෙම වෙන්නේ පින්වතුනි එක මේ සංස්කාර වලට ගන්න තියෙන එකක් තියෙනවා මානසිකාරය කියලා. එක ධර්මතාවයක් තියෙනවා චෛතසිකයක් තියෙනවා මානසිකාරය කියලා. මානසිකාර කියන්නේ මනස යොමු වෙනවා කියන එක. ඒක මේ එක දෙයක්. මේ සංස්කාර වලට අයිති එක දෙයක්. එක චෛතසිකයක්. එක චෛතසිකයක්. ඒක ඉපදෙනවා හැම වෙලෙම. ඒක නැති වෙනවා හටගෙන නැති වෙනවා. මානසිකාරය කියන එකෙන් තීරණය කරන්නේ මනස කොයි ඉන්ද්‍රියටද යන්නේ කියන එක. දැන් මේ වෙලාවේ ඔය ඇත්තොන්ට දැන් ධර්මදේශන අහගෙන ඉනකොට සමහරට සුවඳ දූපයන් සුවඳ ආවට ඒවා දැනෙන්නේ නැහනේ ඔක්කොම. හැබැයි ශබ්දය ඇහිලා තියෙනවා. එහෙනම් මානසිකාර කරලා නැහැ නහයට. මනස යොමු වෙලා නැහැ නහයට. ඒක නේද වෙලා තියෙන්නේ. පින්වතුනි ඇහැ කන නාසය දිවකය කියන ඒවාගේ විඤ්ඤාණ හටගන්නේ මානසිකාර කරොත් විතරයි. ඒ නිසා තමයි නින්දේදී කතා කරාට ඇහෙන්නේ නැත්තේ. දැන් ඇහැරෙන්නේ නැති වෙනකොට නිදහසට කාරණාවක් හදාගන්න එපා. ඇහැරෙන්නේ නැත්තේ ඇයි? ඔව් මානසිකාර කරලා නැහැ. හිතන්නකෝ. ශබ්ද නැද්ද වටපිටාවේ නිදාගෙන ඉන්නකොට? කනේ වදිනවද නැද්ද? විඤ්ඤාණ පහළ වීමක් නැහැ. මොකක් හරි ප්‍රණීත ආහාරයක් නහයට කරනවා. සුවඳ එකක්. නැගිටලා එනවද? සමහරට වෙන සත්තුන එහෙම නම් ඉතින් ටක් ගාලා හැරලා එනවා. නේද? ඔව්. සමහරලාට අතින් ඇල්ලුවටත් දැනෙනව නැද්ද? කාය ස්පර්ශ දැනෙන්නේ නැහැ. ඒක නිදාගෙන ඉන්න කෙනෙක් සමහරට අල්ලලා හොල්ලනකොට ඇහැරෙන්නේ නැහනේ. ඒ මොකද වෙලා තියෙන්නේ? කාය විඤ්ඤාණ ඒ විඤ්ඤාණ පහළලා නැහැ හේතුව මානසිකාර කරලා නැහැ. මනස මෙහෙवला නැහැ. මනස යොමු වෙලා නැහැ. එහෙනම් මනස කරන ලොකු කාර්යයක්. මේ ඇහැ, කන, නාසය, දිව, කය කියන මේ ඉන්ද්‍රිය වැඩකරනද එයා තමයි මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝ. මනස තමයි මේ හැම ධර්ම ස්වභාවයකටම මුල් වෙන්නේ. නේද? හරි. දැන් මම තව දෙයක් කියන්නම්. පින්වතුනි ඇහැ කියන එකේ තණ්හාව හටගන්නේ නැහැ.
හැබැයි තණ්හාව අට ගන්න ඇහැ මූලික මේ ප්‍රධාන වෙනවා. ඇහැ ඔස්සේ තණ්හාව අට ගන්න පුළුවන්. තණ්හාව කියන එක හටගන්නේ මනසේ. මේ ඇහැ ආදී මේ තියෙන ඇහැ කන නාසය දිවකය කියන මේ වගේ මේ තණ්හාව ඇහි තණ්හාව තියෙනවා කියන එකක් නැහැ. ඇහෙන් ගන්න අරමුණ කොහෙන්ද අල්ලගන්නේ? මනසින් අල්ලගන්න. අල්ල ගන්නවා කියන්නේම තණ්හාව. ඒ කියන්නේ ලුහු බඳින ගතියක් හිතේ ඇති වෙනවා. උවමනාවක් ඇති වෙනවා. ඒකට කියනවා මොකද්ද? තණ්හාව. ඒ තණ්හාව ඇහැට විතර නෙවෙයි. කනෙන් ගන්න අත්දැකීමට කනෙන් ගන්න අත්දැකීම නහයෙන් අල්ලගන්නේ නැහැ. නහයට දැනෙන අත්දැකීම කනෙන් අල්ල ගන්නවා කියලා එහෙම ගන්න. හැබැයි ඇහෙන් ගන්න එකත් මනසින් අල්ල ගන්නවා. කනෙන් ගන්න එකත් නහයෙන්. මනසට කරන්න පුළුවන් එච්චරයි. මනසට උපකාර පිණිස තමා ඇහැ කරනාසි දිවකය තියෙන. ඒ නිසා කියනවා මනෝ තේසන් පච්චුන භූති කියලා. මේ අත්දැකීමක් විදිහට භුක්ති විඳින්නේ මනස. ඇත්තටම ඇහැට බෑ විනෝද වෙන්න. රස විඳින්න ඇහැට බෑ. ඒක විඳිනවා කියලා දෙයක් කරනවා ඒක කරන්නටනේ මනසට. ඒක මේ දේශනාවේ තියෙනවා. දැන් බලන්න අපිට වැරදි තැන. මොකද්ද? ඇහෙන් යම් දෙයක් දැකලා ඒක එතන ඉවරනවා. පහක් හටගෙන නැති වෙනවා. මොනවාද? රූප වේදනා සංඥා සංකාර විඥාන හටගෙන නැති වෙනවා. හැබැයි මනස මොකද කරන්නේ? ඒක ඇති වෙලා නැති වෙන්න දෙන්නේ නැතුව ටක් ගාලා අල්ල ගන්නවා. අල්ල ගන්නවා කියන්නේම කෙලෙස් වැగిරෙනවද නැද්ද? අල්ල ගන්නවා කියලා කියන්නේම උපාදානය නැද්ද? උපාදානය නම් එතන තියෙනවා. උපාදාන පත්‍ය භවෝ. ආන්න එහෙනම් යම් දෙයක් අල්ලගත්තා නම් එතන භවය තියෙනවා. අල්ලගත්තේ නැත්තම් භවේ නැහැ. ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ තතෝ ත්වම් මාළුක පුත නතේන. මෙන්න මේ මම මේ වාක්‍යයයි කියනවා. දිත්තේ දිත්තමත්තම් භවිසති සුතේ සුතමත්තම් භවිසති මුතේ මුතමත්තම් භවිසති විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිසති. දැක්ක දේ දැක්කා විතරක් වුණොත් අහපු දේ ඇහුණා විතරක් වුණොත් දැනිච්ච නහයට දිවට කයට දැනිච්ච දැනීම මාත්‍රයක් වුණොත් සිතට එන අරමුණු මනසට මෙනවනේ අරමුණු ඒවා හිතලා එනේව නෙවෙයිනේ ඒකත් ඇති වෙලා නැති වෙන්න යන දුන්නොත් කියලා මේ කියන්නේ ඒක සිතුම් මාත්‍රයක් පමණක් වුණොත් තතෝතුම් මාළුකන තේන එතන පැවැත්මක් නෑ කියන්නේ භවය හට ගැනීමක් නේ පැහැදිලි නේද? ඒ විතර නෙවෙයි තතෝත්වං මාළුං පුතන තේන තතෝත්වං මාළුං පුතන නක්ති න තත්ත. ඒ කියන්නේ යම් කලක මාළුං පුත ඔබ පවතින්නේ නැත්තම් තතෝත්වං මාළුං පුතන තත්ත තතෝත්වං මාළුං පුත නේවිදන හුරං. ඔබ වෙන කොහෙවත් පවතින විදිහකුත් නැහැ. දැන් මෙතන පවතින්නේ නැත්තම් ඔබ වෙන තැනක පවතින විදිහකුත් නැහැ. මෙතනත් නැහැ එතනත් නැහැ කියලා නෙවෙයි කියන්නේ. ඒ විතරක් නෙමෙයි න උභය මන්තරේ. ඒ දෙක අතරත් කොහෙවත් නැහැ. ඔය තේරෙන සරල ගැමි වහරේ මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන කෙටියෙමුකුත් භාවයක් නැහැ. පැවැත්මක් නැහැ. පැවැත්ම නැතිනම් මොකද්ද කරන්න ඕන? දිත්තේ දිත්ත මත්තං භවිස්සති. පේනෙන දේ පෙනීම මාත්‍රයෙන්ම නතර වෙන්න ඕන. අර මනසින් අල්ලගෙන මනස අසංවර කරගෙන ඒ අරමුණු උපාදාන කරන්නේ නැතුව ඉන්න ඕන. කනට ශබ්දයක් ඇහුණත් ඔයක උපාදාන නොකර නහයට දැනෙන අත්දැකීම් උපාදාන නොකර ඉන්න ඕනේ. දිවට දැනෙන අත්දැකීම් උපාදාන නොකර ඉන්න ඕනේ. කායට දැනෙන අත්දැකීම් උපාදාන නොකර ඉන්න ඕනේ. මනසට දැනෙන සිතුවිලි උපාදාන නොකර ඉන්න ඕනේ. උපාදාන නොකර ඉන්න නම් මොකද කරන්න ඕනේ? දැන් උපාදාන කරන්නේ නැතුව ඉන්න පුළුවන්. ඒක මං ඉස්සරහට කියලා දෙන්නම්. දැන් ওই කිව්ව කරුණු ටික පැහැදිලි නේද? මේ බුදුරජාණන් වහන්සේ ඉතා මේ නිවන් මගනේ දේශනා කළා තියෙන්නේ භවය නැත්තම් මොකද? ඒසේ වන්තෝ දුක්ඛසාති. භවය නැත්තම් ජාතියක් නැහැ, ජාතියක් නැත්තම් දුකක් නැහැ. දුක අවසන්. ඔකට දන්නවනේ දර බාහ්‍ය දාරුචීරිය නේද? බාහ්‍ය දාරුචීරියට බුදුරජාණන් වහන්සේ මොකද්ද කිව්වේ?
දිත්තේ දිත්ත මත්තම් භවිසති. මේ දැක්ක දේ දැක්කා පමණ විදිහට සංවර වෙන්න. ඇහුණ දේ ඇහුණා කියලා විතරක් සංවර වෙන්න. නහයට දැනෙන දේ කයට, දිවට දැනෙන දේ දැනුණා කියලා විතරක් සංවර වෙන්න. මනසට දැනෙන එකක් දැනුණා කියලා සංවර වෙන්න. එතකොට ඔබේ පැවැත්මක් නැහැ. ඔබ මෙතන නැහැ. ඔබේ පැවැත්මක් නැහැ. වෙන කොහෙවත් ඇත්තෙත් නැහැ. ඒ අතර ඇත්තෙත් නැහැ. ඒ කියන්නේ භවය නැහැ. භවේ නැහැ කියන්නේ ජාතිය නැහැ. ජාතිය නැහැ කියන්නේ ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස මොකක්වත් නැහැ. දුක අවසන්. මේ කියන කරුණ ඕකටිට ඉතා සරලව තේරුණා නේද? ආයේ මේකේ අපබ්‍රංශ නැහැනේ. මම එක දෙයක් තව කියන්නම්. ඇහෙන් ගන්න අරමුණ මනසින් උපාදාන වෙනව නේද? හරි. මනසින් ගන්න අරමුණ කොටස් කීයකින් අපි බෙදලා පෙන්නවද? මනසින් ගන්න අරමුණ කොටස් පහයි තියෙන මොනම අරමුණක් වුණත් රූප වේදනා සංඥා සංකාර. අරමුණක් කියලා කියන්නේ කොටස් පහයි. ඇහැට ගන්න අරමුණත්, නහයට ගන්න අරමුණත්, දිවට ගන්න අරමුණත්, කනට ගන්න අරමුණත්, නැත්නම් කය සංවේදී වෙන අරමුණත් මොකක් වුණත් කොටස් පහයි. රූප වේදනා සංඥා සංකාර. මනසට අරමුණ වෙන එක. ඒකත් ඒ විදිහම තමයි. මේ වෙලාවේ ඔබට මතක් වුණොත් ශ්‍රී පාදස්ථානේ. ඒක රූපයක්ද නැද්ද? ඒක දුර තියෙන රූපයක්. දැන් මේ වෙලාවේ ශ්‍රී පදස්ථානේ ඔබට සිහි වුණොත් සොම්නසද දුම්නසද තියෙන්නේ. ඔය කියන්නේ සැප වේදනාවක් නේ. ඉතින් ශ්‍රී පදස්ථානේ කියලා ඔබ හඳුනා ගන්නවා. එහෙනම් සංඥා ස්කන්ධයක්. ඊළඟට ඒ පිළිම චේතනා පහළ වෙනවා. සංස්කාර. මේ ශ්‍රද්ධා සහිත චේතනා පහළ වෙනවානේ. අපි මෙහෙම ගියා. මතක් වෙනවා. ඊළඟට මනස ක්‍රියාත්මක වෙනවා මනෝ විඥාන. එහෙනම් එතන තියෙන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන. මනසින් යමක් අරමුණු කරත් රූප වේදනා සංඥා සංකාර විඥානම තමයි. එහෙනම් ඇහෙත් ඒකමයි, කනෙත්, නහයෙත්, දිවෙත්, එකයි මනස කියන්නේ ඒකම තමයි. හැබැයි ඇහි පහළ වෙන කරුණු පහ රූප වේදනා සංඥා සංකාර කනෙන් උපාදාන කරන්නේ නැහැ. වෙන කොහෙන්වත් උපාදාන කරන්නේ නැහැ. මනසින් උපාදාන කරනවා. නහයෙන් වේවා, දිවෙන් වේවා, කයෙන් වේවා. ඔය තියෙනවානේ රූප වේදනා සංඥා සංකාර විඥාන පහ. ඔය පහ උපාදාන කරනවා මොකෙන්ද? මනසෙන්. රූපය උපාදාන කරනවා. ඒ නිසා කියනකොට රූප උපාදානස්කන්ධේ. විඳීමත් උපාදාන කරනවා. ඒ නිසා ඒකට කියනවා වේදනා උපාදානස්කන්ධ. සංඥාවත් උපාදාන කරනවා. ඒකට කියනවා සංඥා උපාදානයි. සංස්කාර පහළන චේතනත් උපාදාන කරන එකට කියනවා සංස්කාර උපාදානස්කන්ධය. විඥානත් උපාදාන කරනවා. ඒකට කියනවා විඥාන උපාදාන. ඒ නිසා තමයි උපාදානස්කන්ධ මොනවද? උපාදානස්කන්ධ. පහක් තියෙන නිසා කියනවා පංච උපාදානස්කන්ධ. ඒ උපාදාන කියන එක කරලා තියෙන්නේ මොකෙන්ද? මනසින්. ඇහෙන් මොනවත් උපාදාන කරන්නේ නැහැ. ඇහැ විඳින්නෙත් නැහැ. දැන් ඔයාලා හිතනවා මේ මොන හරි ලස්සන දෙයක් දකින්නකොට සතුටුයිනේ. ඒක ඇහෙන් විඳින එකක් නෙවෙයි. අර ඒ ඇහෙන් ගන්න කොටස් පහ රූප වේදනා සංඥා සංකාර මනසින් අල්ලලා කරගන්න දෙයක් තමයි ඔය විඳීම කියලා කියන්නේ. ඒක මේ දේශනාවේ තියෙනවා. දැන් මේක පැහැදිලි නේද ඔබට? මම හිතන්නේ ඉතා සරලයි. උපාදානය වෙනකොට භවය ඇති වෙනවා. භවය කියන්නේ දුක ඇති කරන දේ නේද? ඊට පස්සේ භවය නිසා ජාති. උපත නිසා දුක. බලන්න කොච්චර සරලද කියලා නේද? ඒ වුණාට හරියම මොකද අමාරු. දේශනාව තේරුණානේ? මේක ප්‍රායෝගික කරන විදිහ මම තව කිව්වේ නෑ. ඒක මම දැන් කියනවා. මෙන්න මෙහෙමයි. ඊට පස්සේ දැන් මේ දේශනාව බුදුරජාණන් වහන්සේ ඔයන කෙටියෙන් කිව්වා. කෙටියෙන් කිව්වේ. මම විස්තරාත්මකව කිව්වට බුදුරජාණන් වහන්සේ මොකද්ද කිව්වේ? මෙච්චරයි. යතෝ කෝතේ මාළුක පුත දිත්තේ දිත්ත මත්තං දිත්ත සුතමුත විඤ්ඤාතබ්බේසු විඤ්ඤාතබ්බේසු ධම්මේසු දිත්තේ දිත්ත මත්තං භවිසති සුතේ සුත මත්තං භවිසති මුතේ මුත මත්තං භවිසති විඤ්ඤාතේ විඤ්ඤාත මත්තං භවෙස්සති. එච්චරයි. කෙටියෙන් කිව්වේ. දැන් මම මේ අත්තුන්ගෙන් අහන ඔකට තේරුණ විදිහට කියන්න කියලා. මොනවද කියන්නේ? නැගිටලා යන්න හිතෙනවා.
ඔන්න ඒ වගේ මේ දේශනාව කෙටියෙන් කරාට පස්සේ මාළංගුපුත්ත හාමුදුරුවෝ කියනවා ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ විසින් සංක්ෂිප්තව වදාන ලද මේ ධර්මයේ අර්ථය මට මේ විදිහට තේරෙනවා. මාළංගුපුත්ත හාමුදුරුවෝ කියන්නේ රහත් වෙච්ච කෙනෙක්ද මේ වෙනකොට? රහත් වෙලා නම් ගෙටියෙන් බනහන්න ඕනේ. සාමාන්‍ය. හැබැයි මේ දේශනාව කිව්වට පස්සේ රහත්ුනේ නැහැ. මේ දේශනාව අහපු ගමන් රහත්ුනේ නැහැ. ඔබ වගේම දේශනාව ඇහුම්කන් දුන්නා. දැන් එතකොට මේ උන්වහන්සේට වැටහිච්ච විදිහ දැන් කියනවා. එතකොට තේරුම් ගන්න ඒ උන්වහන්සේගේ මොකක්ද? ප්‍රඥාවේ තරම ඈ. ඔන්න දැන් මට මෙහෙමයි ස්වාමිනේ තේරුනේ කියලා කියනවා. මොකද්ද බුදුහාමුදුරු දේශනා කරේ? දැක්කා විතරයි නේද? මේ ලෝකේ තියෙන ස්වභාවය බුදුහාමුදුරු දේශනා කරා මොකද්ද? අපි කාටත් තියෙන්නේ දැක්කොත් දැක්කා විතරයි. ඇහුනොත් ඇහුණා විතරයි. නහයට දැනුනොත් දැනුණා විතරයි. දිවට දැනුනොත් දැනුණා විතරයි. කනට මේ කයට දැනුනොත් කනට ඇහුනොත් ඇහුණා විතරයි. මනසට සිතට එන දේවල් සිතුවිලි සිතීම් මාත්‍රයක් විතරයි ඇත්තටම වෙන දේ. ස්වභාව ධර්මයේ සිද්ධ වෙන දේ. හැබැයි ඒක එහෙම වෙන්නේ නැහැ නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කිව්වා ඒ විදිහට සංවර වෙන්න. දිත්තේ දිත්තමත්තං භවිස්ස. සුතේ සුතමත්තං භවිත. මුතේ මුතමත්තං භවිත. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං භවිස්ස. සංවර වෙන්න. ඒතර බුදුරජාණන් වහන්සේ කිව්වා ඒසේවන්තෝ දුක්ඛසති. ඒක තමයි දුකේ අවසන් වීම කියලා කිව්වට පස්සේ මාළිකපුත් හාමුදුරුවෝ මේක තේරුණා. තේරුණ විදිහ කියනවා. මෙන්න දැන් උන්වහන්සේට තේරුණ විදිහ. රූපං දිස්වා. පේන්න තියෙන වර්ණ රූපයක් දැකලා සති මුට්ටා පිය නිමිත්තම් මනසිකරෝතු. අවසියෙන් සිහි මුලා වෙලා සිහිය නැතුව තමා සාරත්ත චිත්තෝ වේදේති. ඇලුණු සිතින් විඳින්නේ. පංච අජ්ජෝසාය තිට්ඨති. බැසගන්නේ. නැද්ද? ඔය ඇත්තට රූපයක් දැකලා ඒක අගය කරලා නැද්ද? මේක නම් හරි ලස්සන රූපයක්. හරි ලස්සන මලක්, ගහක්, මොකක් හරි ඇලිලා ඒකේ ගැලිලා ඉඳලා නැද්ද? ඉඳලා නෙවෙයි. තාමත් ඔය කියන්නේ ලස්සන දෙයක් ඔබට ප්‍රියමනාප දෙයක් නම් ඒකේ ආයේ කතා දෙකක් නැහැ. ගිහිල්ලා අර වලක් හාරලාම ඇතුළට බහැලා ඉන්නා වගේ ඒ තුල එල්බ ගන්නව නේද? ඒකලා විඳිනව නේද? සැපයක් එනව නේද? ඒක වෙන්නේ කොහොමද? මේ රූපන් දිස්වා සති මුට්ටා. දැක්කට පස්සේ අවසිහියෙන් පිය නිමිත්තම් මනසිකරොත් ඒක ප්‍රියයි කියලා නැවත මනස එතෙන්ට ඇහෙන් තමයි දැක්කේ. යොමු කරන්නේ මොකද්ද? ඒක හරව බලනවා. මනස වැඩ කරන්නේ නැත්නම් බෙල්ල හරවන්නත් පුළුවන්ද? ඇහැ හරවන්න පුළුවන්ද? බෑ. එහෙනම් මනස තමයි මේ අර මානසිකාර කරලා එහෙට මෙහෙට ඇහත් හරව බලන්නේ. සාරත්ත චිත්තෝ වේදේති. විඳිනවලු ඇලුණු සිතින්. ඒ කියන්නේ නැවත අර රාත්‍රියට නැවත බුදින ගවයන්සේ. තමන් ආහාර ටික ගත්ත එක නැවත හපනවනේ වමාර. අන්න ඒ වගේ දැක්ක රූපයට ඇලිලා ඇලුණු සිතින් මොකද කරන්නේ? විඳිනවා. පංචාජ්ජෝ සායතිත්‍ත්‍ති. ඒතකොට ඉතින් ඒකේ බැස ගන්නවද නැද්ද? බැස ගන්නවා කියන්නේ ඒක හොඳයිමයි කියලා හිතා ගන්න. සමහර රූප වලට එහෙම හිතලා ඒක ලං කර ගන්න හදනවා. ඒතකොට මොකද වෙන්නේ? ලං කර ගන්න මිල දීලා ගන්න වෙනවා සමහරලාට. සමහර ඇහෙන් දකින්නේ ඔබට ගන්න බෑනේ. පුළුවන්. සමහර නේ බොහෝ දේවල් ඇහෙන් දකින්න දේවල් එහෙම ගන්න පුළුවන් නම් මං හිතන්නේ මේ අතට කිලෝමීටර් ගානක ලොකු ගයක් තියෙන්න ඕන. ඒ හිතන ගන්න දේවල් හිතනකොට ගන්න නේද? මෙහෙන් ගොඩ ගාගෙන යනවා. ඒක අර පැත්ත දිරාගෙන එනවා. එහෙම වෙයි. මොකද එහෙම ගන්න බෑ. හැබැයි බැසගෙන ඉන්නවනේ. තස්ස වඩ්ඩන්ති වේදනා අනේකා රූප සම්භා. ඒ ඇලීමෙන් යුක්තව බලනකොට නැවත Tamanට ඒ රූප සම්බන්ධයෙන් විඳීම් හට ගන්නවද නැද්ද? හට ගන්නවා. අවිජ්ජාච වේහාසාච චිත්තමස්සු පහඤ්ඤති. අන්න කරුණු දෙකක්. අවිජ්ජා කියලා කියන්නේ දැඩිව ලෝභ වෙනවා.
වේහෙසා කියලා කියන්නේ වෙහෙසටපත් වෙනවා. චිත්ත මස්සු පහන්නති සිත පෙළෙනවා. දැඩි ලෝභයත් වෙහෙසත් සිත පෙළනවද නැද්ද? දැන් අර අරමුණ ඇහෙන් දැක්ක දේ අල්ලගත්තේ කවුද? ඔය දැන් පෙළෙන්නේ කවුද? මේක අල්ලගත්තේ සිතින්නේ. දැන් පෙළෙන්නේ කවුද? සිතම තමයි පෙළෙන්නේ. ඉතින් අපි කියලා කිව්වම ඉතින් සිත තමයි නේද? අපි කියලා කියමු කමක් නැහැ. හැබැයි ඉතින් අපි කියන එක තුල මේ අපි gedara තියලා හිත යවන්න බෑනේ. අපි යවලා හිත තියාගන්න එහෙනම් සිතම තමයි අපි කියලා කියන්නේ. එහෙනම් දැන් සිතම තමයි අර ඇලුණු සිතින් බැසගෙන මේ විඳින්නේ සැපේ. ඒ සැපේ ඇලීමෙන් විඳින නිසා නැවත නැවත විඳින නිසා නැවත නැවත විඳින නිසා ඒක ඔස්සේ වෙහෙසක් එනවද නැද්ද? වෙහෙසක් එනවා කියන්නේ හිත පෙළෙනවද නැද්ද? වෙහෙස එන්නේ කාරණා දෙකකින්. අභිජ්ජායකට දැඩිම ලෝභ හිතෙනවා. මොන හරි දෙයකට දැඩි ආසාවක් එනකොට හිතට සැපයක් නම් නෙමෙයි එන්නේ. ඒක බරක්. එම නෙවෙයිද මේ ජීවිතේ ඔය තරත් නැහෙනි. මැදිවි ඉක්මවලා ඉන්න ඔබට මේ ජීවිත අත්දැකීම් ඇතිනේ. මොන හරි දෙයක දැකලා ඒකට ගොඩාක් ලෝභ හිතුනොත් එහෙම ආස හිතුනොත් එහෙම ඒක ඒ තුලම තියෙනවා පිළීමක්. ලොකු වෙහෙසක්. ඒක තමයි වෙහෙසක්. මේකනේ වෙහෙසක්. චිත්ත මස්සු පහඤ්ඤති සිත පෙලෙනවා. ඒවං ආචිනතෝ දුක්ඛං ඔය විදිහට දුක් රැස් කරන විට ආරා නිබ්බානං උච්චති. නිවනෙන් දුරු වුණා කියලා කියනවා. දැන් මේ පේන දෙයට ඇලිලා ගැලිලා ඒක විඳිනකොට දුකක්නේ හටගත්තේ. බරක්නේ හටගත්තේ. ඉතින් දුකක් නැවත නැවත ඇති කරගෙන නිවන ලඟ වෙන්න පුළුවන්. ඉතින් දුකින් නිදහස් වීමක් නේ නිවන කියලා කියන්නේ. එහෙනම් දැන් දකින්න රූපයක් කෙරෙහි චන්දරාගෙන් යුක්තව එනත්තම් ඒකට ඇලීමෙන් යුක්තව නැවත නැවත ඒ තුල රස විඳින්න හදනවා කියන එකම සිත පෙළෙන එකක් දුකක්. එහෙම වෙනවද නැද්ද? ඒක ඔබ යම් දෙයක් අයිති කරගන්න හිතුවත් නැතත් යම් දෙයක් කෙරෙහි බැඳුනොත් සිතකින් යම් දෙයක් කෙරෙහි බැඳුණු සිතින් විඳින්න ගියොත් ඒක දකින්නදී ඒක එතනම බරක් වෙලා ඉවරයි නේ. එතනම දුක හටගෙන ඉවරයි නේද? නැති ආසාවක් හිතට එනකොට දැකපු දෙයක්. ඊළඟට කියනවා සද්දං සුත්තා සති මුට්ටා පියන් නිමිත්තං මනසිකරවතෝ යමක් ශබ්දයක් අහලා අවසිහියටපත් වුනොත් මොකද වෙන්නේ? ඒක ප්‍රිය නිමිත්තක් කියලා ඒ දෙසට මනස යොමු කරනවා. මනසිකරවතෝ සාරත චිත්තෝ වේදේති. ඇලුණු සිතින් විඳිනවා. විඳින්නේ මොන සිතින්ද එතකොට? ඔව්. ඇලුණු සිතක් නැතුව විඳින්න බෑ සිතට. මොකද මේක හටගත්තේ කනේනේ. කනේ හටගන්න නැති වෙන එක අල්ලගන්න තු කොහොමද මනසින් හපන්නේ? ශබ්දේ ඇති වෙන්නේ කොහෙද? ඇති වෙලා නැති වෙන්නේ කනේ. හැබැයි ඒක ගැන හිතන්නේ කවුද? එහෙනම් ඇති වෙලා නැති වෙනවා කියන්නේ රැඳෙනවද? කනේ ඇති වෙලා නැති වෙනවා කියලා කියන්නේ කනේ රැඳෙන දෙයක්ද? කනේවත් රැඳුන්නේ නැහැ. හැබැයි ශබ්දේ හටගත්තෙත් කනේ. කනේ රැඳුනේත් නැහැ. හැබැයි ඒක පැත්තකින් ඉන්න කෙනෙක් අල්ලගත්තා. ඒකල එයා අල්ලගත්ත නිසා මොකද වෙන්නේ? එයා දුකට. එහෙනම් අල්ලගත්තොත් මොකද වෙන්නේ හැම වෙලේම? ඔව්. දැන් බුදුරජාණන් වහන්සේ ඉස්සලා දේශනා කරපු දහම් පරයය. දිත්තේ දිත්ත මත්තම් භවිසති. මේ දැක්කනම් දැක්ක දේ දැක්ක පමණක් කියලා අපි සංවර වුණොත් එතරින් දුක අවසන් වෙනවා කියලා කිව්වා. අහපු දේ දැනිච්ච දේ හිතට දැනෙන දේ ඒ අත්දැකීමක් පමණක් වුණොත් දුක අවසන් කියලා කියන්නේ. ඕක ප්‍රායෝගිකව කරන්නේ කොහොමද? මං අහන ප්‍රශ්න. කොහොමද කරන්නේ? ප්‍රායෝගිකව ඕක කරනවා නම් කොයි තැන්වලද කරන්න තියෙන්නේ? ඇහැටයි, කනට, නාසයට, දිවට, කයට, මනසට. දැන් ඕක එහෙම කරන්න පුළුවන් නම් දැන් ඕක ටික කරලානේ. අයි කරන්න බැරි. හරි මෙහෙමයි. මම දැන් තව කට්ටියට වෙන දේශනාවක් ඇසුරෙන් දහම් පාඩයක් කියනවා. මේ කියන දහම් පාඩේ ගොඩාක් තැන්වල තියෙනවා.
දැන් මේ කියන දේශනාව පැහැදිලි කරගන්න වෙන දේශනාවක් පාඩයක් මම කියන්නේ. ද්වයම් භික්කවේ පටිච්ච විඥානං සම්භෝති. කරුණු දෙකක් හේතු කරගෙනයි ප්‍රත්‍ය කරගෙනයි මොකක් හටගන්නේද? විඥානය. කතංච භික්කවේ ද්වයම් පටිච්ච විඥානං සම්භෝති. මොන දෙක හේතු කරගෙනද විඥානය හටගන්නේ? අන්න දැන් එක එකට ගන්න වෙනවා නේද? ඇහැ සම්බන්ධයෙන් ගමු. චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං. ඇහැයි ඇහැට පේන රූපයයි නිසාමයි නේද චක්කු විඥානය හටගන්නේ? එහෙම නේද? ඇහැයි ඇහැට පේන්න තියෙන රූපයයි තිබ්බේ නැත්තම් චක්කු විඥාන හටගන්නවද? ඒක ඉතින් තේරුම් ගන්න ඉතින් ඉතාලම සරල අදහස. ඔකටිට මම මෙතන ඉන්නවා පේනවා. ඇහැට පේන එක චක්කු විඥාන පහළ වෙනවා මේ රූපේ අරමුණු කරගෙන. මම මෙතන නැගිටලා ගියාම මේ රූපේ අරමුණු කරගෙන චක්කු විඥාන පහළ වෙනවා. එතකොට මොන විඥානද පහළ වෙන්නේ මන් සම්බන්ධයෙන්? මොන විඥානද කියන්නේ? මනෝ විඥාන. සිහි කරනවා. සිහි කරනවා කියන එක ඇහැට කරන්න බෑ, කනට කරන්න බෑ, නහයට, දිවට, කයට කරන්න බෑ සිහි කරනවා කියන්නේ. සිහි කරන්න පුළුවන් කාටද? මනසට විතරයි. ඇහැට මොකද්ද කරන්න පුළුවන්? දකින්න එක විතරමයි. පේන එක විතරමයි ඇහෙන් වෙන්නේ. ඇහෙන එක විතරමයි කනෙන් වෙන්නේ. ගන්ධ සුවඳ ආග්‍රහණය දැනෙන එක විතරයි. රස දැනෙන එක විතරයි. කයට දැනෙන එන ස්පර්ශ විතරයි. මනසට මොකද්ද කරන්න පුළුවන්? මනසට රූප බලන්න බෑ. ඒ නිසා ඇහෙන් උපකාර අරගන්න. එයා ඇහෙන් ගන්න රූපය අල්ල ගන්නවා. කියන වෙන කෙනෙක් ඉස්සරහට දාලා තමයි එයා අත්දැකීම ගන්න. මනසට පුළුවන් අර ඇහැ කන නාසය දිවකය කිය මනස කියන තමන්ගේම අරමුණුයි ඔක්කොම අනිත් අරමුණුත් ඔක්කොම අල්ල ගන්න. පැහැදිලි නේද? එතකොට එහෙනම් මේ ඇත්තටම මේ විඳින්නේ කවුද? මනස නේද? ඔව්. දැන් මම ඔන්න ඇත්තට කිව්වා විඥාන කියන එක හටගන්නේ කොටස් දෙකයි. විඥාන හටගන්නේ ඔව්. ඇහැ සම්බන්ධයෙන් නම් අරමුණයි ඇහැට පේන වර්ණ රූපයයි ඇහැ. ඒ කියන්නේ ඉන්ද්‍රියකුයි අරමුණකුයි හේතු කරගෙන තමයි විඥාන හටගන්නේ. ඇහැ සම්බන්ධයෙන් අපි කතා කරලා තේරුම් ගමු මේක. මෙන්න මේ දෙයක් තියෙනවා. මම දැන් කියලා දෙන්න යන්නේ මොකද්ද? අර මේ ඇලුණු සිතින් විඳිනවා කියන එක නැතුව ඉන්නේ කොහොමද කියන එක. ඒක ඊළඟට තියෙනවා මේ දේශනාව. අපි ඒකත් පැහැදිලි කරලා මම ක්‍රමයේ කියලා දෙන්නම් එහෙනම්. ඔන්න බලන්න අපි අර මේ ගත්තා ඉස්සලා කන ඊළඟට ගමු ගන්ධය. ගන්ධං ගායිත්වා සති මුට්ටා පියං නිමිත්තං මනසිකරෝතෝ සාරත චිත්තෝ වේදේති තංචාජ්ජෝ සාය තිට්ඨති. මනසින් ගන්න අරමුණ කෙරෙහි සිහිමත් සමේ සිහි මුලා වෙලා. සිහි මුලා වෙලා කියන්නේ නුවණ පාවිච්චි කරන්නේ නැතුව ඒ අරමුණ ප්‍රියයි කියලා හිතනකොට ඒකට ඇලෙනවා. ගන්ධෝ ගායිත්වා සති මුට්ටා යම් සුවඳක් දැනිලා සිහි විකල් වෙලා මානසිකරෝතෝ මනස ක්‍රියාත්මක කරනවා සිහියක් නැතුව පිය නිමිත්තම් නිමිත්ත ප්‍රිය විදිහට සාරත් චිත්තෝ වේදී. එතකොට සිත ඒ අරමුණට ඇලිලා විඳිනවා. ඒ විතර නෙවෙයි තංචාජ්ජෝසාය තිට්ඨති. ඒකට බැස ගන්නවා. තස්ස වඩ්ඩන්ති වේදනා අනේකා ගන්ධ සම්භව. ඉතින් ඒ නිසා නැවත ඒ ගන්ධය කියන අත්දැකීම ලබනවා. ඇයි ඒකට බැහැලා ඉන්නේ? දැන් ඔබ යම්කිසි ගන්ධයකට සුවඳ නම් ඔබ යම්කිසි ගන්ධයකට ප්‍රිය නම් යම් සුවඳකට ඔබ ප්‍රිය නම් ඒකට ඇලිලා නැවත ඔබ ඒ අත්දැකීම ගන්නවද නැද්ද? ගෙදරත් ගියනවා සමහරට. නේද? ඒක තමයි කියන්නේ තස්ස වඩ්ඩන්ති වේදනා අනේකා ගන්ධ සම්භව. අභිජ්ජාච වේහේසාච චිත්තමස්සු පහඤ්ඤති. දරි ලෝභයත් මේ වෙහසත් සිත පෙරනවා. ඒවං ආචිනතෝ දුක්ඛං ආරා නිබ්බානං උච්චති. ආරා නිබ්බානං උච්චති කියන්නේ නිවනින් දුරස් වෙනවා. ඒවං ආචිනතෝ දුක්ඛං කියලා කියන්නේ මේ දුක් ටික දුක්ම ගොඩ ගහයි යනවා. දැන් පැහැදිලි නේද මේ කියන එක? මොන හරි දෙයකට හිත ඇල්ලුනොත් එහෙම ඒක බරක්.
ඊළඟ රසං භොත්වා සති මුට්ටා පියන් නිමිත්තම් මනසිකරෝතෝ සාරච්චිත්තෝ වේදේති තංච අජ්ජෝ සය තිට්ඨති. රසක් දැනිලා සිහි මුලාවෙන් ඒ දැනෙන දේ ප්‍රිය නිමිත්තක් විදිහට හොඳයි කියලා හිත හිතා ඉන්නකොට මොකද වෙන්නේ? ඒකට බැඳෙනවා. බැඳිලා ඒක විඳිනවා. විඳිනකොට ඒකට එල්බ ගන්නවා. ඒකට බැස ගන්නවා. තස්ස වඩ්ඩන්ති වේදන අනේක රස සම්භවා. ඒ රසට එල්බ ගත්තාන් පස්සේ ඒ රසම හොය හොය නැවත අත්දැකීම් ගන්නව නේද? අභිජ්ජාච විශේෂයි. එතකොට දැඩි ලෝභය තව ඇති වෙනවද වැඩි වෙනවද? නැති වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනවා. වෙහෙසක් දැති වෙන්නේ නැද්ද? ඕ. චිත්තමස්සු පහඤ්ඤති. සිත වෙහෙසටපත් වෙනවා, දුකටපත් වෙනවා. ඒවං ආචිනතෝ දුක්ඛං. ආන්න දුක් ටික ඔක්කොම එකතු වෙනවා. හැබැයි ආරා නිබ්බානං උච්චති. හැබැයි නිවනෙන් දුරස් වෙනවා. මේ දිවක් නිසා, කනක් නිසා, නහයක් නිසා තමයි මේ දුකෙන් නිවන ඈත් වෙන්නේ, දුකටපත් වෙන්නේ. ඊට සරලයි. ඊළඟ පස්සං පුස්ස සති මුට්ටා පියන් නිමිත්තම් මනසකර මේ කයෙන් ස්පර්ශ වලටත් කයෙන් ලබන ස්පර්ශ වලටත් ඒකම නේද වෙන්නේ? කයෙන් යම් කිසි ස්පර්ශයක් ලැබුණට පස්සේ අවසිහියෙන් යුක්තව ඒක හොඳයි කියලා හිතන්නේ. අවසිහියෙන් හිතන්නේ, සිහියෙන් හිතන්නේ නැහනේ හොඳයි කියලා. එහෙම හිතනකොට ඒක සැපක් විදියට ඒකට බැඳිලා සැපක් විදියට විඳිනවා. විඳින්න ඒ අරමුණේම හිත ඒ අරමුණේම බැස ගන්නවා. ඊළඟට ධම්මං ඤත්වා සති මුට්ටා පියන් නිමිත්තම් මනසිකරෝතු. ඇහත් අමතක් කරන්නකෝ. කන, නාසය, දිවත්, කයත් අමතක් කරන්නකෝ. ඒ පහම නැතත් මනස අරමුණු වලට එළවෙනවද නැද්ද? ඒ එළවෙන්නේ කොහොමද? ධම්මං ඤත්වා සති මුට්ටා පියන් නිමිත්තම් මනසිකරෝතු. යම් කිසි ධම්මාරම්මණයක් හිතට එනකොට අවසිහියෙන් නම් ඔබ ඉන්නේ ප්‍රිය නිමිත්ත ප්‍රියයි කියලා ඒකට ඇලෙනවා. සාරත්ත චිත්තෝ වේදේති. ඇලිලා විඳිනවා. ඇලුනා කියලා කියන්නේ ඊට පස්සේ ඔබට දැනෙන්නේ ඒක සැප විඳීමක් විදිහට නේද? ඇලුන දේ විඳිනකොට සැපක් කියන දැනෙන්නේ. එහෙනම් ඇලුනා කියලා කියන්නේ එතන සැපක් තමයි හිත විඳින්නේ. ඇලුනා කියලා කියන්නෙම හිත මවාගත්ත සැපක් එතන තියෙනවා. තංචාජ්ජෝ සායතිට. ඉතින් ඒ මනසට දැනෙන අරමුණේ බැසගෙන ඉන්නවා. සමහර අය එකම අරමුණ ගැන නැවත නැවත හිතා ඉන්නේ ඒක නිසා. තස්ස වඩ්ඩන්ති වේදනා අනේකා ධම්මා සම්භව. ඉතින් ඒ නිසා නැවත මේ වේදනාව හොය හොය ඒ අරමුණ ගැනම හිතා ඉදිරියට යනවද නැද්ද? ඒක වෙහෙසක්ද නැද්ද? ආන්න බුදුරජාණන් වහන්සේ කියවා වේහෙසාච. චිත්තමස්සු පහඤ්ඤති. හිත දුකටපත් වෙනවා. අවිජ්ජාච වේහෙසා. දැඩි ලෝභයත් වෙහෙසක් සිත දුකටපත් කරනවා. ඒවං ආචිනතෝ දුක්ඛං. ආන්න දුක් ටික එකතු කරගන්නවා. ආරා නිබ්බානං උච්චති. නිවනෙන් ඈත් වෙනවා. දැන් ඔය ඇත්තොන්ටත් මාළුන්ගේ පුත් හාමුදුරන්ට වගේ මං කිව්වට පස්සේ තේරුණාද? තව දෙරිච් එකක් තියෙනවා ඔන්න. මම මේක කියලා අර ඉස්සල්ලා කිව්ව කතාව කියන්න. ඊළඟට කියනවා දෙවෙනි වටය. දැන් ඇහැ කනනාසය දිවකය මනස කියන එක දුකටපත් වෙන ආකාරය තමයි ඒ තුලින් දුක හැදෙන විදිහ තමයි කලින් කිව්වේ. දැන් කියන්නේ දුකින් නිදහස් වෙන විදිහ. නසෝ රාජ්‍යති රූපේසු රූපං දිස්වා පතිසතෝ. රූපයක් දැක්කහම සිහිය පිහිටවගෙන ඇලෙන්නේ නැතුව ඉන්නවලු. මොකද යම් කිසි රූපයක් දැක්කහම සිහිය පිහිටව ගන්නවා. තම සිහිය පිහිටවගෙන සිහිය උපදවගෙන ඇලෙන්නේ නැතුව ඉන්නවා. විරත්ත චිත්තෝ වේදේති. දැන් ඇලෙන්නේ හැබැයි ඒක විඳිනවලු. ඇලෙන්නේ නැතුව විඳින්න පුළුවන්. දැන් යම් කිසි රසයක් අනුභව කරනකොට දිවට දැනෙන දේවල් නැති කරන්න පුළුවන්ද ඔය අතට? එහෙම දැනෙන්නේ නැති වෙන්නේ. ඒ වේදනා ටික නැති වෙන්නේ නැහැ නේද? ඒ ඇති වෙන වේදනා ඒවා ඇති වෙලා නැති වෙනවා. ඒවා නොඇලුණු සිතින් ඒ විඳීම් විඳිනවා. අර ඒ අභිජ්ජාච කියන්නේ දැඩි ලෝභයක් ඒවා ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඇලෙන්නේ නැහැ. හැබැයි ඒන අත්දැකීම වෙන්න ඉඩ හරිනවා. තංච නාජ්ජෝ සාය තිට්ඨති. බැසගන්නේ නැහැ. දැන් මේ ඇලෙන්නේ නැති වෙන්නත් නොබැස ගන්නත් හේතු උනේ මොකද්ද? පතිස්සතෝ සිහිය පිහිටවගෙන හිටපු නිසා.
යතාස්ස පස්සතෝ මේ අයුරින් දකින්නවාද යම්කිසි රූපයක්. රූපං සේවතෝ චාපි වේදනං මේ විදිහට වේදනාව වින්දනය කරනවා. ඒ කියන්නේ යම්කිසි දැන් ඇහැ සම්බන්ධනේ කියන්නේ මේ කිව්ව විදිහට බලනවා නම් ඇහෙන් රූප. ඒ කියන්නේ මොකද සිහිය උපදවගෙන ඇලෙන්නේ නැතුව ඊට බලන රූප කෙරෙහි ඇලෙන්නේ නැතුව බලනවා නම් යතාස්ස පස්සතෝ ඒ විදිහට බලනවා නම් රූපං සේවතෝ ചാපි වේදනං ඒ විදිහට ඒ ඇහෙන් දැනෙන යම් කිසි විඳීමක් තියෙනවා ඒකත් භුක්ති විඳිනවා නම් කීයති නොපචීයති ගෙවෙනවලු එකතු කරගන්න නැල්ලු රැස් කරගන්න නැල්ලු මොනවද ගෙවෙන්නේ මොකද්ද ගෙවෙන්නේ නැත්තේ බලමු මොනවද ගෙවෙන්නේ කියන්නේ ඒවං සෝ චරති සතෝ ඔය විදිහට තමයි ඔහු සිහියෙන් ඉන්නේ ඒවං අපචනතෝ දුක්ඛං ඒ විදිහට දුක ඇයි මේ වෙලාවේ පිළීමක් නැහනේ ඇයි දඩි ලෝභයක් නැහනේ සන්තිකේ නිබ්බාණං උච්චති නිවනට සමීපව ඉන්නවා කියලා කියනවා දැන් මෙතන තියෙනවා නසෝ රාජ්‍යති රූපේසු රූපේට ඇලෙන්නේ නැතුව බලනවා කියලා එකක් රූපේ කෙරෙහි මොකද ඔව් එහෙනම් ශබ්දයේ කෙරෙහි ඒකටම අදාළ කරගන්න කන නාසය දිව කය මනස කියන මේ වගේමුත් එන අරමුණු කෙරෙහි ඇලෙන්නේ නැතුව ඒවා විඳිනවා කියලා එකක් තියෙනවා ඒක කරන්නේ කොහොමද ඒක තමයි ඉස්සෙල්ලා කියලා දෙන්නේ ගියේ මම ඒක දැන් පැහැදිලි කරන්න විඥානය ඇති වෙන්නේ කොහොමද කොටස් දෙකක් නිසා විඥානය හටගන්නේ. චක්කු විඥානය නම් රූපයත් ඇහත් නිසා. සෝත විඥානය නම් ගාන විඥානය නම් ඔව්. ජීව විඥානය නම් දිවත් රසත්. කාය විඥානය නම් කයත් පහසත්. මනෝ විඥානය නම් මනසත් ධම්මාරමණත්. ඔන්න ඊට පස්සේ දේශනා කරන මේ තව කොටසක් බුදුරජාණන් වහන්සේ ඒකෙම චක්කු විඥාන චක්කුං අනිච්ඡං විපරිණාමි අඤ්ඤතා භා ඇහැ කියන එක අනිත්‍ය ස්වභාවයෙන් යුක්තද නැද්ද අනිත්‍ය ස්වභාවයෙන් යුක්තයි නේද විපරිණාමයටපත් වෙනවද මං ගිය සතියේ කියලා දුන්නා විපරිණාමයටපත් වෙනවා අඤ්ඤතා භාවි ඔක සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට හැරෙනවා වෙනස්ම ස්වභාවයටපත් වෙනව නේද ඇහැ ඒ කරුණු ටික ඇහැට සම්බන්ධ තියෙනව නේද හරි රූප අනිච්ච විපරිණාමය අඤ්ඤතා භාවි පේන්න තියෙන දේ අයියෝ නේද අනිත්‍ය නේද විපරිණාමයටපත් වෙනවනේ පේන්න තියෙන දේ අනිත්‍ය විපරිණාමයටපත් වෙනවා බලන ඇහත් අනිත්‍ය විපරිණාමයටපත් වෙනවා එන ඇහත් පේන තියෙන දෙකත් අනිත්‍ය ස්වභාවයෙන් යුක්තද නැද්ද පැවැත්මක් තියනවද නැද්ද පැවැත්මක් නැත්නම් හරයක් ඇත්තෙත් නැහැ හරයක් නැහැ ඇයි හරයක් නැත්තේ පැවැත්මක් නැති නිසා ඇති වෙලා නැති වෙන දේවල් නේද ඒ ගැන අවිශ්වාසයක් කියම තියනවද ඉත්තේ තං ද්වං චලංචේ ව්‍යවංච ඔය විදිහට දෙකම සැලෙනවා අරකට අනිත්‍යයි මේකත් අනිත්‍යයි සැලෙනවා අනිච්චං විපරිණාමය අඤ්ඤතා භාවි ඒ දෙකම ඇහි විඥානය හටගන්න උපකාර වුණේ ඇහැයි රූපයිනේ. ඉතින් ඇහත් අනිත්‍යයි විපරිණාමයටපත් වෙනවා. පේන දේ රූපත් විපරිණාමයටපත් වෙන අනිත්‍යයි. චක්කු විඥානං අනිච්චං විපරිණාමය අඤ්ඤතා භාවි. එහෙනම් ඉතින් පේන දේ මේ ඇහි විඥාන කියන එක. ඒකත් අනිත්‍ය ඇති වෙලා නැතිලා නැත්තටම නැතිලා වෙනම ස්වභාවයකටපත් වෙලා නැතිලා යනවා. ඇතිලා නැතිව නේද? අනිච්චං විපරිණාමය අඤ්ඤතා භාවි. ඒක පැහැදිලිනේ. ඇහි හටගන්න විඥානයේ අනිත්‍යයි කියන එක ස්ථීරවම අපි දන්නවනේ. යෝපි හේතු යෝපි පච්චයෝ චක්කු විඥානස්ස උප්පාදාය. මේ ඇහි විඥානයේ හටගන්න හේතු උන දේ. සෝපි හේතු සෝපි පච්චයෝ අනිච්චෝ විපරිණාම අඤ්ඤතා භාවි. ඒ හේතුත් අනිත්‍යයි විපරිණාමයටපත් වෙනව නේද? අනිච්ඡං කෝපන බික්කවේ පච්චයන් පටිච්ච සමුප්පන්නං
චක්කු විඥානං කුතෝ නිච්ඡං භවිසති. අනිත්‍ය වූ දේවල් හේතු කරගෙන හටගත්ත මේ විඥානය නිට්ටය වෙන්න විදියක් නැහැ නේද? ඇහැ කියන එක අනිත්‍යයි. විපරිණාමයටපත් වෙනවා. පේන දෙන රූපත් අනිත්‍යයි. විපරිණාමයටපත් වෙනවා. ඒ රූපයි ඇහැයි දෙක එකතු වෙලා හටගන්න විඥානය අනිත්‍ය නොවී තියෙයිද? ආන්න එක තමයි බුදුහාමුදුරහන්. යම් කිසි දෙයක් හටගන්න හේතුන දේවල් අනිත්‍ය නම් හටගත් එකත් අනිත්‍යයිනේ. දැන් අයිස් ජලය සහ ආපෝ සහ තේජෝ එකතු වෙලානේ අයිස් මේ කුට්ටියක් හදන්න කියලා අපි හිතමුකෝ. ඒ කියන්නේ මේ යම් කිසි ක්‍රියාවලියක් නිසා හේතු සැකසුණු නිසා මේ මහා ගිනි අවුල් වුණත් අයිස් කැටයක් තියන්න පුළුවන්. හැබැයි ඒක ටික වෙලාවක් යනකොට මොකද වෙන්නේ? ඔය අයිස් හටගන්න හේතුන හේතු නැති වෙන නිසා අයිස් කියන ස්වභාවය නැති වෙලා යනවා වගේ එකක් මේ කියන්නේ. මේ විඥානය හටගන්න හේතුනේ ඇහැයි රූපයයි. ඉතින් ඇහත් අනිත්‍යයි, රූපයත් අනිත්‍යයි. ඇහත් විපරිණාමයටපත් වෙනවා, රූපයත් විපරිණාමයටපත් වෙනවා. ඇහත් අන්‍ය ස්වභාවයකටපත් වෙනවා, රූපයත් අන්‍ය ස්වභාවයකටපත් වෙනවා. හැබැයි ඒ දෙක නිසා හටගත්ත විඥානය හැමදාම තියෙනවා කියලා කියන්න පුළුවන්කමක් තියෙයිද? නෑ. හටගත්ත විඥානෙත් අනිත්‍ය ඇති වෙලා නැති වෙලා යනවා. විපරිණාමයටපත් වෙනවා. අන්‍ය ස්වභාවයකටපත් වෙනවා. මෙන්න මේ බව දැක්කොත් මොකද වෙන්නේ? ඒ අවබෝධයෙන් ඔය රූපේ දිහා බැලුවොත් රූපේ දිහේ ඇලෙනවද නැද්ද? ඇලෙන්නේ නැතුව හැබැයි විඳිනවා. විඳීමක් ඇති වෙනවා. ඒ පේනවනේ ඉතින් පේන එක පිළිබඳ දැනීමක් තියෙනවනේ විඳීමක් තියෙනවනේ. එහෙනම් ඇලෙන්නේ නැතුව ඉන්න නම් මොකද කරන්න ඕන? අනිත්‍යයි කියන අවබෝධයෙන් දකින්න ඕන. බැරිද කරන්න? පුළුවන් කරන්න නැති එක නේද? තවදුරටත් එක තියෙනවා. යෝකෝ භික්කවේ ඉමේසං තින්නං ධම්මානං සංගති සන්නිපාතතෝ සමවායෝ අයං උචිත භික්කවේ චක්කු සම්පස්සෝ. මේ කියන කරුණු තුන ඇහැ සම්බන්ධයෙන් මේ කියන්නේ තාම ඇහැට පේන රූපත් ඇහත් චක්කු විඥානයත් කියන මේ තුන තියෙනවානේ. ඔය තුනේ එකතුව සංගති සන්නිපාතෝ රැස්වීම සමවායෝ එකට එක්වීම අයං උචිත භික්කවේ චක්කු සම්පස්සෝ. ඒකට කියනවා සම්පස්සේ කියන. චක්කු සම්පස්ස පච්චය අනිච්චෝ විපරිණාම අඤ්ඤතභාවී. චක්කු සම්පස්සයත් එහෙනම් මොකද වෙන්නේ? ඇයි ඒ එකට කරගත්ත තුනත් අනිත්‍ය නම් ඒ එකට කරගන්න ඒ තුන එකතු වෙනකොට තිබ්බ දේත් එහෙනම් අනිත්‍යයිනේ. මේ චක්කු සම්පස්සේ කියන එක දැන් ඒක අපි මේ දිය වෙන අයිස් කැට තුනක් එකට කරලා තද කරන් හිටියාම ඒක තියෙයිද? නෑ ඒක දිය වෙලා යනවා. ඒක නැති වෙලා යනවා. එහෙනම් ඒ එකට කරා කියන එකක් නැති වෙනව නේද එතකොට? අයිස් කැට තුනක් තිබ්බා. ඒ අයිස් කැට තුන එකට කරනකොට දිය වෙලා යනවා. ඒතර එකට කරා කියලා කියන එකත් නැති වෙලා දිය වෙලා යනව නේද? අන්න ඒකත් චක්කු සම්පස්සේත් එහෙනම් අනිච්ඡං. චක්කු සම්පස්සේ කියන්නේ රූපයත් ඇහත් චක්කු විඥානයත් එක්වීම. යෝපි හේතු යෝපි පච්චයෝ චක්කු සම්පස්ස උපාදාය. සෝපි හේතු සෝපි පච්චයෝ අනිච්චෝ විපරිණාමයි. චක්කු සම්පස්සේ ඇති කරන්න හේතුන දේවලුත් අනිත්‍යයි විපරිණාමයටපත් වෙන දේවල්. අනිච්ඡං කෝපන වික්ඛවේ පච්චයන් පටිච්ච උප්පන්නෝ චක්කු සම්පස්සෝ කුතෝ නිච්චෝ භවිසති. අනිත්‍ය වූ හේතු නිසා හටගත් චක්කු සම්පස්සේ කියන එක කොහොමනම් නිට්ටය වෙන්නද කියලා බුදුහාමුදුරුවෝ අහන්නේ. හරි නේද මේ කියන එක? ඊළඟට පුට්ටෝ ඒ ස්පර්ශය නිසා ස්පර්ශය ප්‍රත්‍ය කරගෙන ස්පර්ශය කියන එක හේතු කරගෙන වේදේති විඳීම් හටගන්න. ඒ යමක් පේනකොට විඳීම් තියෙනව නේද? පුට්ටෝ සංජානාති. සංඥා හට ගන්නව නේද? පුට්ටෝ චේතේති. ඒ ස්පර්ශය නිසා චේතනා පහළනවා. ඉත්තේතේපි ධම්මා චලා චේව ව්‍යාවා අනිච්ච විපරිණාම අඤ්ඤතභාවි. දැන් රූපයයි ඇහැයි විඥානයි ස්පර්ශය කියන මෙන්න මේවා ඔක්කොම නිසා තමයි සංඥා හටගත්තේ. සංස්කාර හටගත්තේ. වේදනා හටගත්තේ.
එතකොට දැන් අර අනිත්‍ය වූ ධර්මතා එකතු වෙලාම නේද මේ සංඥා, වේදනා, සංස්කාර කියන ඇති උනේ. ඒවා නිට්ටියද? ඒ අනිත්‍ය වූ දේවල් වලින් හදපු ඒවා අනිත්‍යම තමයි කොහොමද? අනිත්‍ය වූ දේවල් වලින් හටගත්ත හැමදේම අනිත්‍යයි. දැන් බලන්න ඔය උපාසකම්මලා මෙන්න මේ කියන ස්වභාවය මතක තියාගන්න. මේක දැනුමට එකතු කරලා හැමදාම මතකයේ තියාගන්න. ඇහැට රූපයක් පේනකොට චක්කු විඥාන ඇති වෙනවා. ඇති වෙනවම නේද? හැම වෙලෙම නෙවෙයි මානසිකාර කරනකොට ඇති වෙනවා. දැන් නිදාගෙන ඉන්න කෙනෙක් ඇහැ හැරියා කියලා පේන්නේ නැහනේ මානසිකාර කරනකොට නේද? අපි කියන්නේ ඉතින් ඇහැට රූපයක් ගැටෙනකොට විඥාන පහළනවා කියලා. මානසිකාර කරනකොට තමයි ඒක වෙන්නේ ඈ. මනස අවදිමත්ව ඒ දෙස අවධානය යොමු කරොත්. මේ විඥානයේ හට ගැනීමයි අර රූපයයි ඇහැයි කියන මෙන්න මේ තුන එකතු වෙන එකට කියනවා චක්කු සම්පස්සේ කියලා. ස්පර්ශය කියලා නේ. මං කිව්වේ. ඒ ස්පර්ශය කියන එක ප්‍රත්‍ය කරගෙන නැති වෙනවා වේදනා සංඥා සංකාර. ඔය තුන. හැබැයි පින්වතුනි හොඳට මතක තියාගන්න ඕවා එකට එක පස්සේ ඇති වෙනව නෙවෙයි. ඇහැ රූපයක් තියෙනවා ඇහැ ගැටුනම විඥානය මෙහෙන් හට ගන්නවා ඊට පස්සේ ඒ තුන ආයේ එකතු වෙනවා ඒ තුන එකතු වුණාට පස්සේ විඳීම සංඥාව සංකාරය තියෙනවා එහෙම නෙවෙයි. මේ හැමදේම එකවර හටගන්න. එකවර හටගන්න. උදාහරණයක් එකවර හටගන්න විදිහ. ඝන උදේ පාන්දර එළිය නෑනේ 7:00ට 3ට නේද? සූර්යාලෝකේ නැගෙනවා. සූර්යාලෝකේ නැගෙනවා කියන එකයි අඳුර නැසෙනවා කියන එකයි එකවරද වෙන්නේ නැද්ද? සූර්යයා නැගිලා ටිකක් වෙලා ගියාට පස්සේ තමයි අඳුර නැසෙන්නේ කියලා එකක් වෙනවද? සූර්යයා බැස යන එකයි අඳුර එන එකයි එකවර නේද වෙන්නේ? සූර්යයා බැස යනවා කියන එක වෙනම ක්‍රියාවක්. අඳුර එනවා කියන එක තව එකක්. නේද? එහෙම එකක් තියෙනව නේද? අන්න ඒ වගේ එකට සිද්ධ වෙන දේවල් මේ ලෝකේ තියෙනවා. ඒ එකක් තමයි මේ රූප වේදනා සංඥා සංකාර විඥාන මේවා මේ භෞතික ස්වභාවයෙන්ම මනින්න හදන්න එපා. වේදනා සංඥා සංකාර ඒවා අභෞතික දේවල්. ඒවා හටගන්නේ එකවරම. ඒ නිසා මතක තියාගන්න ඕන පින්වතුනි මේ ඇහැට යම් රූපයක් දැන්නකොට ඇහි විඥාන පහළ වෙනවා. ඒ විඥානයයි ඇහැයි අර ඇහැට අරමුණු වෙච්ච ඒකයි එක්වීමක් වෙනවා. ඒකට ගැළපිලා යනවා. ඒ ගැළපීමට සාපේක්ෂව තමයි විඳීම හටගන්නේ. සංඥාව හටගන්නේ. සංස්කාර හටගන්නේ. හැබැයි ඒක පස්සේ වෙන එකක් නෙවෙයි. අරවා එකවරම හටගන්නකොට ඇහැට රූපයක් පේනකොටම ඒ ඔක්කොම එකවර හටගන්නේ. ඒකට සාපේක්ෂව තියෙන ධර්මතා විදියට තමයි තියෙන්නේ. ඒවා එකවර හටගන්නේ. නැති වෙනකොටත් නැති වෙන්නේ. දැන් එහෙමනම් මේ හටගෙන නැති වෙලා යන දෙයක් නේද ඔය ඇත්තෝ අල්ල ගන්න හදන්නේ. ඇති වෙලා නැති වෙන යන දෙයක් අල්ල ගන්නවා නම් අල්ල ගන්න පුළුවන් මනසින් විතරයි නේද? ඇති වෙලා නැති වෙලා යන දෙයක් අල්ල ගන්න නැතුව ඉන්නවා කියන එක කරන්න පුළුවන් මොකෙන්ද? ඒකත් මනසින්ම තමයි කරන්න තියෙන්නේ. ඇති වෙලා නැති වෙන එකක් අල්ල ගන්න නැතුව ඉන්න නම් මනසට හුරු කරන්න ඕනේ මොකද්ද? මේ හැමදේම ඇති වෙලා නැති වෙලා යන ධර්මතා අනිත්‍ය කියන එක තේරුම දන්නවනේ අනිත්‍ය කියන්නේ හේතු නිසා හට ගන්නවා හේතු නැති වෙනකොට නැති වෙනවා හට ගන්නවා නැති වෙනවා හට ගන්නවා නැති වෙනවා හරි සරලයිනේ මේ අප්පුඩියක් මේ දෙක අත හයියෙන් ස්පර්ශ කරනකොට සද්දයක් එනවා ඒක ඇති වෙලා නැති වෙලා යන එක තියෙන්නේ නැහනේ ඒ අත ස්පර්ශ වෙන එකත් නැති වෙලා යනවා ඒ වගේ හටගෙන නැති වෙනවා එතකොට ඇහත් අනිත්‍යයි රූපයත් අනිත්‍යයි විඥානත් අනිත්‍යයි නම් අපිට ඕකේ වටිනාකම තැන දෙන්න දෙයක් කොහෙද තියෙන්නේ? හට ගන්න හැමදේම ඇති වෙලා නැති වෙනවා නම් මොකද්ද වටිනාකම? නේද? ඕකට කියන්නේ දෙනවා නම් දෙන්න නැත්නම් නිකන් ඉන්න කියලා ඔය මොන හරිද දෙන්නේ? ඒ කියන්නේ දීලා ගත්තට වැඩක් නැහැ නේද? ඒක තියාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේ තමයි. රූපයක් බලනකොට ඕකට කියන්නේ මේක තියෙනවා නම් තියෙන නැත්නම් නැති වෙන්න කියලා. ඇති වෙලා නැති වෙන දෙයක් ඇහෙන් අත්දකින්නේ. කනෙන් අත්දකින්නේ ඇති වෙලා නැති වෙන එක. නහයෙමුත් එහෙමයි. දිවෙන් කයෙන් මනසෙන් ඔක්කොගෙම මේ ඉන්ද්‍රිය ආයතන හයෙන්ම අත්දකින්නේ ඇති වෙලා නැති වෙලා යන දෙයක්. හැබැයි මනසෙන් කරන්නේ මොකද්ද?
ඒක තියාගන්න හදනවා. ඒකට කියනවා මොනවාද? අජ්ජෝසාය තිට්ඨති. ඒකේ බෙල් වගෙන ඉන්නවා. පැහැදිලි නේද? හරි. දැන් මේකෙදි මේ කිව්වේ ඒකයි මේ ධර්මතාවය ඒකයි හටගන්න ධර්මතාව ඔක්කොම එකවර හටගෙන ඒ නැති වෙනකොට එකවර නැති වෙන දේවල් තියෙනවා. හැබැයි සිහි නැති වුණොත් මොකද වෙන්නේ? රූපං දිස්වා සති මුට්ටා පිය නිමිත්තං මනසිකරෝතෝ සාරචිත්තෝ වේදේති. සිහිය පිහිටව ගත්තේ නැත්නම් මොන සිහියද? අනිත්‍යයි කියන ඒ සතිමත් බව පිහිටව ගත්තේ නැත්නම් මොකද වෙන්නේ? සාරත් චිත්තෝ වේදේති. හිත ඇලෙනවා. ඇලෙන්නේ ඇයි? වටිනාකමක් තියෙනවා කියලා පේන නිසා. ඔය අනිත්‍ය බව හැම වෙලෙම දකින්න උත්සාහ කරන වටිනාකමක් නැතිව යනවා. ඊළඟට මෙතන නසෝ දැන් ආයි කියන අරක නසෝ රාජ්‍යති රූපේසු රූපං දිස්වා පතිසතෝ. සිහිය පිහිටවගෙන ඉන්නවා. මොන සිහියද? අනිත්‍යයි කියන සිහිය පිහිටවගෙන ඉන්නවා. නසෝ රාජ්‍යති. එතකොට ඇලෙන්නේ නැහැ. ඇලෙන්නේ නැතුව ඉන්නවා. සිහිය පිහිටව ගත්තාම ඇලෙන්නේ නැහැ. විරත් චිත්තෝ වේදිත. හැබැයි විඳීමක් තියෙනවා. විඳීමක් නැති වෙන දෙයක් නැහැ. විඳීමක් තියෙනවා. පංච නාජ්ජෝ සායති තිබැස ගන්නෑ. යතාස පසතෝ රූපං සේවතෝ ചാපි වේදනං. මේ විදිහට වේදනා විඳිනවා නම් මේ අයුරෙන් රූප දකිනවා නම් මේ අයුරෙන් විඳිනවා නම් කීයතිනෝ පචියති ගෙවෙනවා රැස් කරන්නේ. ඒවං සෝ චරති සතෝ ඒ විදිහට නම් ක්‍රියාවලිය තියෙන්නේ ඔබේ. ඒවන් අපචින්නතෝ දුක්ඛං දුක බැහැර කරනවා. සන්තිකේ නිබ්බාණං උච්චති නිවනට සමීප වෙනවා. දැන් බලන්න මේ මාළුන්ගේ පුත් හාමුදුරුව කොච්චරනම් මේක තේරුම් අරගෙනද මේක පැහැදිලි කරනකොටත් තේරෙන්නේ නැහැ ගොඩක් අයටනේ. දැන් එහෙමනම් මේ දුකින් නිදහස් වෙන්න සන්තිකේ නිබ්බාණං උච්චති නිවනට ලං වෙන්න මොකද්ද කරන්න ඕනේ? ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් මනසින් මේ අරමුණු ඇති වෙනකොට ඒවා අනිත්‍ය විදිහට දකින්න. ඇහැ සම්බන්ධයෙන් නම් පේන රූපෙත් අනිත්‍යයි. ඇහත් අනිත්‍යයි. ඇහි විඥානත් අනිත්‍යයි. හටගන්න සංඥාත් අනිත්‍යයි. ඔයාලා සංඥාවට බැඳෙනවද නැද්ද? වේදනාවට බැඳෙනවද නැද්ද? බැඳෙනවානේ. සංස්කාර වලට බැඳෙන්නේ නැති දෙයක් නැහැ. නොබැඳෙන්නේ මොනවටද කියලා අහන්න ඕනේ නේද? ඒ බැඳීම නැති වෙනවා. ඒ හැමදේම ඇත්ති වෙලා නැති වෙලා යන දෙයක් කියන සිහියෙන් බැලුවාම, සිහියෙන් ඇහුවාම, සිහියෙන් ගඳ සුවඳ බැලුවාම, සිහියෙන් රස බැලුවාම. රස දකින්නකොට පුළුවන් අනිත්‍ය බව දකින්න. කොච්චර උත්සාහ කරා රසේ නැදෙනවද දිවේ? නෑ ඒ අත්දැකීම් නැති වෙලා යනවා. කයටත් එහෙමයි. මනසටත් හැබැයි ඕකට අමුතුවෙන් පුරුදු වෙන්න ඕන. සිහිය මොකද්ද? සිහිය තියෙන්න ඕන. සිහිය කියන එක නිකන් තියෙන්නේ නෑ. සිහිය කියන එක හටගන්නේ යෝනිසෝ මනසිකාරයෙන්. සිහිය කියන එක හටගන්නේ යෝනිසෝ මනසිකාරයෙන්. යෝනිසෝ මනසිකාරයට අයිතිකක් තමයි අනිත්‍ය සංඥාව කියලා කියන්නේ. අනිත්‍ය බව දකිනකොට යෝනිසෝ මනසිකාරය හට ගන්නවා. ඒ මනසිකාරය නැවත නැවත කරනකොට සිහිය පිහිටවනවා. අන්න එතකොට මොකද වෙන්නේ? ඒවං අපිචනතු දුක්ඛෝ. දුක බැහැර කරනවා. සන්තිකේ නිබ්බාණං උච්චති. නිවනට ලං වෙනවා. දැන් මෙතන ඇහැට, කනට, නාසයට, දිවට, කයට, මනසට කියන මේ හයටම ගලප ගන්න ඕනේ නේද? ඔව්. ওই විදිහට මේ මාළුන්ගේ පුත් හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේට මේ තමන්ගේ අවබෝධය ප්‍රකාශ කරා. බුදුරජාණන් වහන්සේ දේශනා කරා මාළුන්ගේ පුත් මා විසින් කෙටියෙන් පවසන ධර්මයේ අර්ථය විස්තර වශයෙන් තේරුම් ගත යුත්තේ ඔය විදිහටමයි. හරි කියලා අනුමත කරා. ඊට පස්සේ මොකද කරන්නේ? මාළුන්ගේ පුත් හාමුදුරුවෝ බොහෝම ටික මේ ඊට පස්සේ උන්වහන්සේ හුදකලා වුණා. ආයස්මන්තෝ මාළුන්ගේ පුත්තෝ ඒකෝ උපකට්ටෝ අපමත්තෝ ආතාපි පහිතත්තෝ විහෙරන්තෝ චිරස්සේව යස්සත්තාය කුලපුත්තෝ සම්මදේව අගාරස්මා අනගාරියං පබ්බච්ඡanti. යම් කෙනෙක් මේ ගිහි ජීවිතෙන් අයින් වෙලා පැවිදි ජීවිතයටපත් උනේ යම්කිසි අරමුණකින්ද ඒක මුදුන්පත් කරගත්තා. උන්වහන්සේ කීනා ජාති උසිතම් බ්‍රහ්මචාරියං කතං කරණියං නාපරං ඉත්තත්තායාතිය අබ්බඤ්ඤාන්සි අඤ්‍යතරෝච පනායස්මා මාළුන්ක පුත්තෝ අරහතං අහෝසිති. එක්තරා රහතන් වහන්සේ නම බවට පත් වුණා. ඉතින් ඔය පින්වතුන්ටත් මේ දේශනාව සකල ක්ලේශයන් ප්‍රහාණය කරන්නම උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.